පෘථිවිපෘෂ්ඨයේ සිට 1700 කිලෝමීටර ඉහළින් වෘත්තාකාර කක්ෂයක අභ්‍යවකාශ පර්යේෂණාගාරයක් ඇත. අභ්‍යවකාශ පර්යේෂණාගාරයේ වේගය කොපමණද? පෘථිවිය ආරයේ 6400 කිලෝමීටර පෘථිවිපෘෂ්ඨයේ මත ගුරුත්වය තරණය 10m/2 කියලා කියනවා. එතකොට ඉතින් චන්ද්‍රිකාවක වේගය සඳහා ප්‍රකාශනයම තමයි දාන්න තියෙන්නේ. ඕනනම් ව්‍යුත්පන්න කළම හදන්නත් පුළුවනි. කොහොමද? mv වර්ගයට r කියන එක සමානයි mg වලට. එහෙනම් v සමානයි මූල gr දාල එකපාරම හදන්න පුළුවනි. එහෙම නැත්නම් මෙහෙමත් ගන්න පුළුවන්. mv වර්ගයට r සමානයි g capital m simple m යට r වල වර්ගය r r capital යනවා. v සමානයි gm යට r වල වර්ගමූලය gm වෙනුවට දාන්න පුළුවන් G capital R වල යට simple R වල වර්ග මූලය. GM වෙනුවට sorry GR වර්ගනේ. අපිට දීලා තියෙන පෘථිවිපෘෂ්ඨයේ මත ගුරුත්වාකර්ෂණය අපි මේක දන්නේ නැහැ නේ. ඒ නිසා මේකට වඩා මෙතන තමයි යන්න ඕන. කෝණත් රූපය අඳින්න එතකොට වරදින්න. මෙන්න පෘථිවිය එතන ඉඳලා සිම්පල් ආර් දුරකින් තමයි අභ්‍යවකාශ පර්යේෂණාගාරයේ තියෙන දරුවනේ. එතකොට එතෙන්ට mg කියන එක දාලා වැඩ නැහැ. එතන ගුරුත්වය තරනේ දන්නේ නැහනේ. එනම් එතනදි ක්‍රියා කරන බලය විදි දෙකකින් ලියන්න. F සමාන mv වර්ගයට r එක සමාන g capital m simple m යට r වල වර්ගය simple m capital m capital r gm යට simple r වල වර්ගය gm සමාන gr වර්ග කියන එක දන්නවනේ. ඉතින් අපි ඒක හොඳින් දන්න එකක් නිසා ඒක ඔයාලා උතෙන්දී ආදේශ කළා ඔයාලට ඕනම් ව්‍යුත්පන්න කරගන්නත් පුළුවන්. නමුත් ඒකේ අවශ්‍යතාවයක් නැහැ. GM සමානයි GR වර්ග අවශ්‍ය නම් ව්‍යුත්පන්න කරන්න ඕනි නම් එහෙම කරලා ගන්නව නම් වලට පුළුවන් මේක එක කියලා අරගෙන ඊට පස්සේ ලියන්න මොකද්ද? පෘෂ්ඨය මතදී G සමානයි G capital M යට R වල වර්ගය. ඒ නිසා GM සමානයි GR වර්ග. ඔහොම ලියලා දෙකෙන් එකට ආදේශ කරන්න. P GM වෙනුවට G capital R වර්ගයට simple R. G 10යි. හයිදා සාරසියයි 10 තුනේ වර්ගය. වෙදිම සිම්පල් ආර් වෙනුවට 1700ක් දරුණේ පෘෂ්ඨයේ ඉඳලානේ. පෘථිවි පෘෂ්ඨයේ ඉඳලා තවත් 1700ක්. එතකොට හයිදා සාරසියයි 7400යි 7400 ඉඳලා 1000ක් ගියාම 7400යි 7400යි මෙතන 7යි 8100යි දරුවනේ කිලෝමීටර. 8100යි 10 3ක්
මෙතන තුනයි දෙකයි පහයි හැටහතරයි දහයි දහයයි තව දහයක් තීර දරුවන. මෙතනත් මං අසුව එකයි දහයි පහකිනක දෙකට කඩනවා දහයි හතරයි මේ දහයක් විදියට. කොහොම කරත් එකයි දහට දහය කපන්න. මෙතන දහය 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 හතරයි කැපිල ගියාම දහය හයක් හැට හතරට අටේවා අටයි අටයි දහයි හයේ වර්ග මූලය හතරයි වැඩිකිරීම දෙකයි දහය හය වර්ගමූලය දෙකයි මූල දෙකයි දහයි තුන දෙක වැඩි කිරීම එකයි දශම හතරයි එකයි හතර පාරයක් දහය තුන. දෙවරක් හතර අටයි දෙවරක් එක දෙකයි දෙවරක් හතර අටයි දෙවරක් එක දෙකයි දෙකයි දශම අටයි දෙකයි අටයි දහයි තුනයි MS රිනේක් හැටහතරේ වර්ගමූලය හැටහතරයි අසු එකේ වර්ගමූලය නමයයි. දහය තුනක් දහය හය වර් නැතන් කමන්න හු ගමකෝ හරි හරි සරි ඉලන්ඩ දරුවනේ ප්‍රවේගෙනවා නවරක් හත හැට තුනයි දහයට නවරක් එකයි හතයි දශම එකයි දහය තුනයි මෙස්ටනයක් බාණ්ඩ සමග දහයි හතරයි කිලෝග්‍රෑම් වන අභ්‍යවකාශ යානයක් පෘථිවිය සිට අභ්‍යවකාශ පර්යේෂණාගාරයේ කක්ෂය දක්වා ළඟාවීමට බාණ්ඩ සමග ස්කන්ධය දහදාහයි කිලෝග්‍රෑම් වන අභ්‍යවකාශ යානයක් පෘථිවිය සිට අභ්‍යවකාශ පර්යේෂණාගාරයේ කක්ෂය දක්වා යන්තමින් ළඟාවීමට සැපයුතු අවම ශක්තිය කොපමණද වාත ප්‍රතිරෝධය නොසලකා හරි පෘථිවිය ඉඳලා අභ්‍යවකාශ යානයේ අභ්‍යවකාශ පරීක්ෂණාගාරයේ කක්ෂය දක්වා යන්තමින් ළඟාවීමට ස්කන්ධය දහදාහයි කිලෝග්‍රෑම් කියන්නේ M අභ්‍යවකාශ යානයක් පෘථිවියේ සිට පර්යේෂණාගාරයේ කක්ෂය දක්වා ඒ කියන්නේ ඔක්කොම 6400යි 1700යි මෙතන ඉඳලම නම් දරුවනේ අටදාස් එකසියයි කිලෝමීටර් යන්තමින් ළඟාවීමට සැපයුතු අවම ශක්තිය අහන්න. ඒ කියන්නේ මේ දෙක අතර විභව ශක්ති වෙනසනේ ඩෙල්ටායි කක්ෂයේදී ශක්තියෙන් පෘෂ්ඨයේදී ශක්තිය අඩු කරා. G capital M simple M ඍණ G capital M simple M යට simple R එකෙන් අඩු කරමු
G capital M simple M යට capital R. කක්ෂේදි ශක්තිය මෙන පෘෂ්ඨේදි ශක්තිය. රින රින ධන වෙනව දරුවනේ. G capital M simple M පාරයක් එකයට capital R රින එකයට simple R. පෘථිවි ස්කන්ධය අපි දන්නේ නැහැ නේද? එනිසා අපිට GM වෙනුවට දාන්න අයිතිය තියෙනවා G R වර්ග simple M. මෙතන නම් ගුණිතය උඩ අන්තරය දා ගන්න පුළුවන්. G10යි 6400යි කිලෝමීටර් කියන්නේ 64යි 105ක් ඒකේ වර්ගය. 64 වර්ගය 10 5 වර්ගය 10 10 සිම්පල් එම් ස්කන්ධන දරුණේ 10 4 කිලෝග්‍රෑම්. සිම්පල් ආර් යට සිම්පල් ආර් ඉන කැපිටල් ආර්. සිම්පල් ආර් කිව්වාම එනවා 8100ක් එකෙන් 6400ක් අඩු කරන්න. 6400ට 600ක් දැම්මම 7000යි, තව 1000ක් දැම්මම 8000යි. 1500ක් වගේ. 8100න් අඩු කරන්න ඕනේ දරුවනේ කියද්ද 6400ක් නේ. සරි සරි. 6400 ඉඳලා 8100ට එතකොට අඩු කරන්න දෙයක් නැහැ. ඉතින් වේලාසනින් අපි දන්නවනේ කියලා තියෙනවනේ ගානෙම 1700යි කිලෝමීටර්. 1700යි කිලෝමීටර් කියලා කියන දරුවනේ 17යි 10යි 5ක්. ඉරෙන් යටට එනවා 6400ක් කියලා කියන්නේ කිලෝමීටර් වලින් 64යි 10යි 5ක්. සිම්පල් ආර් කියන එක එතකොට 8100ක් කියන්නේ 81යි 10යි 5ක්. හැට හතරක් නම් කපන්න පුළුවන් දරුවන්. දහයි දහයිකුත් ඉවත් කරගන්න පුළුවනි. අතන 10, 5, 4, 10, 9, 1, 10, 10යි. 81, 64 නම් කැපෙන්නේ නැහැ නේද? එහෙනම් ඒක සුළු කරන්න. 17 වරක් 4. 17 2 34 4 68 6ක් තියෙනවා. 17 3 51. 17 3 51 6ක් 102. 102 6 108. 1088 බෙදීම 81. 10 10ක්. ජූල්. අටෙන් එකක් 7යි, 10ෙන් 8ක් 2යි, 278යි. 3. 3 එක 3යි, 3 8 24යි. 8ෙන් 3ක් 5යි, 7ෙන් 4ක් 1යි, 150ට නම් 2ක් නෑ දරුවනේ, එහෙනම් 1ක් විතරයි. 13.1ක් දරුවනේ මෙතන 10 10ක්. ඒ කියන්නේ 1.31යි 10 11යි ජෝ. ඊළඟ කොටසට යන් අභ්‍යවකාශ පර්යේෂණාගාරයේ කක්ෂය වෙනස් නොකර අභ්‍යවකාශ පර්යේෂණාගාරයේ කක්ෂය වෙනස් නොකර ඒ වෙත ලබා යාමට ලබා දිය යුතු අමතර ශක්තිය ඔයාලගෙන් අහනවනේ. ඒක සමාන වෙන මොකටද? දැන් දෙන්න ඕනේ විභව ශක්තිය වල හොයල ඉවරයි. එහෙනම්
දෙන්නනි අභ්‍යවකාශ පර්යේෂණාගාරයේ කක්ෂය වෙනස් නොකර. එකෙන් දැන් කක්ෂය වෙත අරගෙන ගියා. දැන් ආයේ කක්ෂය වෙනස් කරන්නේ නැතුව ඒ කක්ෂයත් එක්ක සම්බන්ධ වෙන්න. එම් ස්කන්ධයකට මේක කියන්නේ බාණ්ඩ සමග ස්කන්ධි 10.4 කිලෝග්‍රෑම් වෙන්න. සෙල ගාන පොඩක් තේරුම් ගන්න. පෘථුවියේ ඉඳලා කිලෝමීටර 8100ක් උසින් අභ්‍යවකාශ පර්යේෂණාගාරයක් තියෙනවා. දැන් මෙන්න මේ පර්යේෂණාගාරයේ වෙත 10.4 කිලෝග්‍රෑම් ස්කන්ධයක් අරගෙන යන්න ඕනේ වුණා පෘෂ්ඨයේ ඉඳලා. ඒ සඳහා අවශ්‍ය ශක්තිය තමයි ඉස්සෙල්ලා හොයාගත්තේ. ඊට පස්සේ දැන් මෙතෙන්ට ගෙනියන්න අවශ්‍ය ශක්තිය විතරනේ හොයාගත්තේ. දැන් මෙයා නිකන් නෙවෙයි මේ කක්ෂයේ තියෙන්නේ. මෙතෙන්ට අරන් ගිහිල්ලා මෙතන තිබ්බයි කියලා ඉවරලා කෙලින්ම අභ්‍යවකාශ කක්ෂයට දැම්මා කියලා මේ පර්යේෂණාගාරයට දාන්න බෑයි. තියා යනවනේ යන්න එතකොට. මෙයා නිශ්චලයි නะ. එතකොට දෙන්න අතර සාපේක්ෂ චලිතයක් නොවෙන්න නම් මෙයාගේ ප්‍රවේගයට සමාන ප්‍රවේගයක් මේ ස්කන්ධයට දෙන්න ඕනේ. එහෙනම් අහනවා කක්ෂය වෙනස් කරන්නේ නැතුව, ඒ කියන්නේ ස්කන්ධය අරගෙන ගිහිල්ලා කක්ෂය වෙනස් කරන්නේ නැතුව මෙතන ඉඳලම මේක ඇතුළට මේ අභ්‍යවකාශ පර්යේෂණාගාරය තුළට මේ එම් ස්කන්ධය දාන්න ඕනේ. ඒ සඳහා දෙන්න ඕනේ ශක්තිය කියලා කියන්නේ මොකද්ද? දැන් පර්යේෂණාගාරයේ තිබිච්ච ප්‍රවේගයම තියෙන්න ඕනේ එතකොට කාටද? ස්කන්ධයට. එහෙනම් ස්කන්ධයට දාන්න පුළුවන් මෙයාගේ තිබිච්ච වේගය මෙයාට තියෙනවා. මෙයාට දෙන්න ඕනේ චාලක ශක්තියක් දෙන්න ඕනේ. භාගයයි mv වර්ග දා. ස්කන්ධේ 10.4 ප්‍රවේගයේ වර්ගය කලින් හොයාගෙන ඇතිනේ. කීයේ ප්‍රවේගයේ වර්ගය කලින් හොයාගත්තා? කීයේද ඒක? ප්‍රවේගයේ වර්ගය වෙනුවට ගන්න තියෙන්නේ 64 වර්ගයට 81 වාරයක් 10.6. ප්‍රවේගය කියලා කියන්නේ මොකද්ද? 64 බෙදීම 9යි 10යි 3නේ. ඒකේ වර්ගය 10.6ක්. දැන් බලන්න එතකොට 10.6 4යි 10.10ක්. 64 වැඩි කිරීම 64 කියලා කියන්නේ 2.6යි 2.12යි. 2.10ක් කියන්නේ 1024යි. තොර 2048 4096 ආයි දෙකෙන් බෙදනකොට 211ක් නේ මෙතන. 211ක් කියලා කියන්නේ 210ක් 1024යි 2048ක්. බෙදන්න ඕනේ 81ෙන්. 2048 බෙදන්න 81ෙන්. තුනක් නැහැනේ. දෙකක්. දෙවරක් 1 2යි. දෙවරක් 8 16යි. 4න් 2ක් 2යි. 10න් 4ක් 6යි. 10න් 6ක් 4යි. 428ට 81 ඒවා. 8වරක් 8 64යි. නෑ 6වරක් 8 48යි. 7වරක් sorry 5වරක් 8. 5වරක් 1 5යි. 5වරක් 8 40යි. එතකොට 8න් 5ක් 3යි 2යි. 3වරක් 1 3යි. 3වරක් 8 24යි. 70ට නෑනේ. එතකොට ධර්ම 25.3යි 10යි 4ක්. සරි. 25.3යි මෙතන 10යි 6යි 4යි 10යි 10ක් නේ. සි 5.3යි 10යි 10ක් කියන්නේ 2.5යි 3යි 10යි 11යි ජූල්. ඊළඟ දරුවනේ අවසාන කොටසට යමු. මෙම සම්බන්ධ වීමෙන් පසු අභ්‍යවකාශ යානයේ ඇති බාණ්ඩ අභ්‍යවකාශ පර්යේෂණාගාර තුළට සංක්‍රමණය කරනු ලබයි. සම්බන්ධ වුණාට පස්සේ දරුවනේ
සම්බන්ධනට පස දැන් දෙකේම වේග එකමයි. එකම වේගෙන් යන පද්ධතියක් ඇතුළේ තමයි ඊළඟට ඔය සම්ප්‍රේෂණය දැන් සිද්ධ වෙන්නේ. දෙන්නගේම වේගය එකමනේ VV. මෙම භාණ්ඩ පැටවීම නිසා කක්ෂගත වී ඇති අභ්‍යවකාශ යානයේ පරීක්ෂණාගාරයේ වේගය වෙනස් වේද? ඔබේ පිළිතුර පැහැදිලි කරන්න. මොකද කියන්නේ? මේකේ තියෙන ස්කන්ධයක් මේකට දැම්මා කියලා වේගය වෙනස් වෙනවද කියලා අහන්න. මෙතන තියෙන සම්බන්ධ වෙන්න අවශ්‍ය ප්‍රවේගය දුන්නා. දැන් මේ දෙන්නගේම වේග සම්බන්ධ වුණාට පස්සේ දෙන්නගේම වේගය එකමයි. එකම වේගයකින් යන පද්ධතියක ස්කන්ධයන් එහා මෙහාට ගියා කියලා රයිට්. අපි බස් එක යන ගමන් බස් එක පිටිපස්සේ ඉන්න පුද්ගලයා ඉස්සරහට ගියා කියලා බස් එක වේගය වෙනස් වෙන්නේ නැහැ. හරිද? පද්ධතියේ සඵල ගම්මිතාව මත කිසිදු බලපෑමක් ඇති වෙන්නේ නැහැ දරුවන. රයිට්. ඒක නිසා අපෙන් අහන්නේ පරිේශනාගාරයේ වේගය වෙනස් වේද නැත? පරිේශනාගාරයේ වේගය වෙනස් වෙන්නේ නැහැ. බාණ්ඩ පැටවීමෙන් පද්ධතියේ මුළු ගම්මිතාව වෙනස් නොවන නිසා. බාණ්ඩ පැටවීම නිසා පද්ධතියේ මුළු ගම්මිතාවේ වෙනසක් වෙන්නේ නැහනේ. පිසවන MV මේ ස්කන්ධය මෙයාගේ මුළු ගම්මිතාව වෙනස් වෙන්නේ නැහැ. මෙයාගේ තියෙන ස්කන්ධයක් මෙයාට දැම්මට හැම වෙලාවෙම සංස්ථිතික වෙන්නේ පද්ධතියක ගම්මිතාව. කවුද පද්ධතිය? අභ්‍යවකාශ යානය සහ අදාළ ඊළඟට කක්ෂය වෙත අරගෙන යන ඒ භාණ්ඩ පටවාගත් යානය නේද? පරිේශනාගාරය සහ යානය. පරිේශනාගාරය සහ යානය යන මුළු පද්ධතිය ගම්මිතාවය භාණ්ඩ පැටවීම නිසා වෙනසක් සිදු නොවේ. හරි. මුළු ගම්මිතාවේ වෙනසක් වෙන්නේ නැහැ නේ. ඒක නිසා පරිේශනාගාරයේ ගම්මිතාව පරිේශනාගාරයේ වේගයත් වෙනස් වෙන්නේ. හොඳම දේ තමයි ඉතින් අරක තමයි උදාහරණේ. අපි වාහනයක පිටිපස්සේ තියෙන බඩු ටිකක් ඉස්සරහින් ගිහින් තිබ්බයි කියලා වාහනේ වේගය වෙනස් වෙන්නේ නැහැ නේ. හරිද? රයිට්. එච්චරයි. පෘථිවි ස්කන්ධය සහ අරය පිළිවෙලින් කැපිටල් M සහ කැපිටල් R නම් පෘථිවි ස්කන්ධයේ සිට සිම්පල් H දුරකින් H විශාලයිලු කැපිටල් R ට වඩා ඇති P ලක්ෂයක ගුරුත්වාකර්ෂණ විභවය සඳහා ප්‍රකාශනයක් M සිම්පල් H සහ සර්වත්‍ර ගුරුත්වාකර්ෂණ නියතේ G ඇසුරෙන් ලියන්න. පෘථිවිය කේන්ද්‍රයේ සිට අනන්ත දුරකදී ගුරුත්වාකර්ෂණ විභවය ශුන්‍ය යයි උපකල්පනය කරන්න. විභවයේ V සමානයි G කැපිටල් M යට H ඍණ දරුවනේ. එචරයි පළවෙනි කොටසට උත්තරේ. V සමානයි ඍණ GM යට H. ස්කන්ධයේ සිම්පල් වන කුඩා වස්තුවක් P ලක්ෂයේ සිට සිරස් ඉහළට V1 ප්‍රවේගයකින් ප්‍රක්ෂේපණය කළේ යයි සිතමු. ඒ ආරම්භක ලක්ෂයේදී වස්තුවේ සම්පූර්ණ යාන්ත්‍රික ශක්තිය සඳහා ප්‍රකාශනයක් ලිය. ආරම්භක ශක්තිය කොහොමද දරන්නේ? විභව ශක්තියයි චාලක ශක්තිය දෙකේම එකතුවනේ. G කැපිටල් M සිම්පල් M යට H තමයි විභව ශක්තිය. එතන භාගයේ MV 1 වල වර්ගය තමයි චාලක ශක්තිය. පෘථිවි කේන්ද්‍රයේ සිට වස්තුව ගමන් කරන උපරිම උස කැපිටල් H සඳහා ප්‍රකාශනයක් ඔක ඇසුරින් ගන්නලු. නිකමට බලන්නක රූපසටහනකුත් දාගන්නකො. මේක පෘථිවිය නම් පෘථිවිය කේන්ද්‍රය නම් මේක කේන්ද්‍රය ඉඳලා තමයි සිම්පල් H
උසකින් තියෙන්නේ දැන්. එතකොට අපි මෙයාට V1 ප්‍රවේගයක් දෙනවනේ. එතකොට මෙතන ඉඳලම යන උපරිම උස ගැන තමයි අහන්නේ දරුවෝ. කැපිටල් H2 ඒ උපරිම උසේදී මෙයාගේ චාලක ශක්තිය බිඳුවක් වෙන්න ඕනේ. එතකොට නවතින්නේ. එහෙනම් යා කැපිටල් H සඳහා ප්‍රකාශනයක් නේ ගන්න කියන්නේ. එහෙනම් බලමු. ඔතනදී උපරිම උසේදී චාලක ශක්තිය නම් බිඳුවයි. විභව ශක්තිය නෝ ඍණ G කැපිටල් M සිම්පල් M යට කැපිටල් H. එතකොට මෙතනදී ආරම්භයේදී චාලක ශක්තිය නෝ භාගයයි mv1 වල වර්ගය ඍණ g capital m සිම්පල් m යට සිම්පල් h capital තමයි ඔයාල උක්ත කර ගන්න ඕනේ. එහෙනම් මුළු සමීකරණයම ඍණ වලින් ගුණ කරන්න. දෙකටම දෙකයි සිම්පල් H කියන එක පොදු කරගත්තොත් මෙතන යනවා දෙකයි G capital M සිම්පල් M ඍණ භාගයයි සරි ඍණ M V1 වර්ග H යට දෙකයි H. දැන් capital H උක්ත කරගන්න පුළුවන් හරස් ගුණිතය දාලා. capital H සමානයි G capital M simple M වැඩි කිරීම දෙකයි simple H. ඉතින් යටට එනවා දෙකයි G capital M simple M ඍණ MV වර්ග H චරයිනේ. ඒ කියන්නේ දෙකයි G capital M simple M H යට දෙකයි G capital M simple M ඍණ MV1 වර්ග H simple M දෙකටම උඩ යට දෙකෙම එළියට කරගෙන සුළු කරන්න. දෙකයි G capital M H යට දෙකයි G capital M ඍණ M V 1 වල වර්ගය M නෙවෙයි H ආ එකත් ඉවරයි දරුවනේ. තව කොටසක් තියෙනවා. මෙම අවස්ථාවේදී වස්තුවේ වියෝග ප්‍රවේගය සඳහා ප්‍රකාශනයක් ලබා ගන්නවා. වියෝග ප්‍රවේගය කියලා කියන්නේ එතකොට මේක V- කියන වියෝග ප්‍රවේගය වුණා නම් දරුවනේ මෙතන අනන්තය වෙනවා. විභව ශක්තියයි චාලක ශක්තිය දෙකම බිඳුවක් කරනදී. හරිනේ? වියෝග ප්‍රවේගයෙන් විසිකරා නම් වස්තුව අනන්තය දක්වා ගමන් ගන්න අතර ඒ චාලක ශක්තිය ශුන්‍ය වේ. එහෙනම් මේ අවස්ථාවට සහ ඒ අවස්ථාවට සාමාන්‍ය වියෝග ප්‍රවේගය කියන එක අර්ථ දක්වන්න නම් අපි පෘථිවි පෘෂ්ඨය මතදී කියන කතාවත් එක්කනේ. නමුත් අපිට මෙම අවස්ථාවේදී කියලා කියල තියෙන්නේ P ලක්ෂයේ ඉඳලා. එහෙනම් මෙතන ඉඳලා. ඔය කියන ලක්ෂයේ ඉඳලා. ඒතර මෙතෙන්දී අනන්ත තෙන්දී විසිකරන්නේ එතකොට වියෝග ප්‍රවේගයෙන් නම්
ඔය V1 කියන එක සමාන වුණා නම් V E වලට වස්තු යන උපරිම උස අනන්තයක් වෙනවා. කැපිටල් H අනන්තයක් වෙනවා. එමුණා නම් අන්නාර ප්‍රකාශනයට දාලා ආදේශ කරන්න දෙන්ති. එතර අතනින් එලියට අරගන්නකො දෙකයි G කැපිටල් M ඍණ H වාරයක් VE වල වර්ගය සමාන වෙන්න ඕනි. 2G capital M simple H යට capital H වලට ඒක සමාන අනන්තයට. එතකොට මේ මුළු කෑල්ලම අනන්තයෙන් බෙදුවම බිඳුවයිනේ උත්තරේ. දැන් එනවා H වාරයක් VE වල වර්ගය සමානයි 2GM කියලා. එහෙනම් VE කෙනෙක් එනවා දෙකයි G කැපිටල් M යට H වල වර්ග මූලයෙන් එනවා. එච්චරයිනේ. පෘථිවි කේන්ද්‍රයේ සිට සිම්පල් H දුරකින් වෘත්තාකාර කක්ෂයක පවත්වාගෙන ගැනීමට අවශ්‍ය වේගය. පෘථිවි කේන්ද්‍රයේ සිට සිම්පල් H දුරකින් පිරි වෘත්තාකාර කක්ෂයක වස්තුව පවත්වා ගැනීමට අවශ්‍ය වේගය V0 නම් V0 සහ VE අතර සම්බන්ධය නෝක බව පෙන්වන්නලු. මෙයා මත ක්‍රියා කරන බලයේ විදි දෙකකින් ලියා F සමානයි MV වර්ගයට R. ඒ සමානයි GMM යට සිම්පල් R ල වර්ගය. සිම්පල් M ට සිම්පල් M උත් R ට R එකත් කැපුවම V එනවා. G කැපිටල් M යට සිම්පල් R ල වර්ගමූලය කියලා. G වෙනුවට G මයි කැපිටල් M වෙනුවට කැපිටල් M මයි. සිම්පල් R වෙනුවට පෘථිවි කේන්ද්‍රයේ සිට සිම්පල් H දුරකින් නේ. Simple H. ඔය එතකොට ගත්තේ V not. V not කියන්නේ මේක නම් V E කියන්නේ මොකද්ද කියලා මේ විදිහට ඔයාලා හොයාගෙන ඉවරයි. V0 නේ VE කියලා කියන දරේ 2GM යට H වල වර්ගමූලය. ඒ කියන්නේ මේකෙන් උක්ත කරොත් දෙවරක් VE වල මූල දෙක වාරයක් ඕක මූල දෙක වාරයක් GM යට H වල වර්ගමූලය කියලා කියන්නේ VO. එතකොට එනවා දරුවනේ මූල දෙකයි VO කියලා. AC කොටස ඊළඟට අහනවා කැපිටල් M ස්කන්ධයක් දීලා කැපිටල් R දීලා පෘථිවි පෘෂ්ඨයේදී වියෝග ප්‍රවේගය V E ගණනය කරන්න. පෘථිවි පෘෂ්ඨයේදී දරුවනේ කෙලින්ම වාලි කටපාඩම් කරලා තියෙන සූත්‍රය දාන්නත් පුළුවන්, නැත්නම් ආයිත් ව්‍යුත්පන්න කරන්නත් පුළුවන්. කොහොමද තමයි පෘථිවි පෘෂ්ඨයේදී වියෝග ප්‍රවේගය කියන්නේ මොකද්ද? පෘථිවි පෘෂ්ඨයේදී ගුරුත්වාකර්ෂණය සම්පූර්ණයෙන්ම මිදිලා යන පෘෂ්ඨයේදී දෙන්න ඕනි වේගය. ඒක කියන්න පුළුවන් ඍණ G කැපිටල් M සිම්පල් M යට කැපිටල් R ධන භාගයේ MV වර්ගය. MV E වර්ගය අනන්තයේදී චාලක ශක්තියත් බිඳුවයි විභව ශක්තියත් බිඳුවයි. භාගයයි M වාරයක් VE වල වර්ගය සමානයි G capital M simple M යට capital R.
සිම්පලම්ට සිම්පලම් කැපිල යනවා. VE සමානයි දෙකයි G කැපිටල් M යට R වල වර්ග මූලය. G වලාගේ 6යි 10 ඉරින 11යි. කැපිටල් M 6 වැඩි කිරීම 10යි 24ක්. කැපිටල් R 64යි 10යි 5ක්. හයවරක් හයි තිස්සයයි හැටහතරයි දෙකයි දහයි දාසයයි දහයි රින දාසයයි දන විසි හතරයි දහයි දන අටක් වගෙන තිස්සය වර්ග මූලය හයයි හැටහතර වර්ග මූලය නම් අටයි දහයි හතරකුත් මූල දෙකක්. මූල දෙක 1.4 කියලා ගන්න අවසර දීලා 1.4 වැඩි කිරීම 6 බෙදීම 8යි 10යි 4ක්. 8වරක් 4 30 sorry 6වරක් 4 24 න් 4යි 6වරක් 1 6 2 8යි. එකයි හතරට බින්දුව 45යි 10යි 4ක්. එමනම් ඊවලාගේ එනවා දරුවනේ 105කුත් තවත් බින්දු දෙකක් MS ට්‍රිනේක් 10500යි MS රිනේක කියලා කියන්න පුළුවන් දරුවෝ. තෘතීය පෘෂ්ඨයේ මධ්‍යඥ උෂ්ණත්වයේ 280යි කෙල්වින් වේ. තෘතීය පෘෂ්ඨයේ මධ්‍යඥ උෂ්ණත්වයේ 280යි කෙල්වින් වේ. මෙම උෂ්ණත්වයේදී හයිඩ්‍රජන් H2 සහ O2 අණු සඳහා වර්ග මධ්‍යඥ මූල වේගය VRMS සොයන්න. ඔබේ ගණනය කිරීම සඳහා පහත දත්ත භාවිත කරන්න. රයිට්. ඒක ගුරුත්වාකර්ෂණ ශ්‍රේෂ්ඨ ප්‍රශ්නයක් නොවුනත් තාපය පාඩමට අයිති ප්‍රශ්නයක් වුණත් තාපය පාඩම මේ වෙද්දී ඔයාලා ඉගෙනගෙන නොතිබුණත් ඔබට මම කෙමිස්ට්‍රි උගන්වා ඇති නිසා ඔබට මෙම කොටස කළ හැකි අනිවාර්යෙන්. රයිට්. ඇයි වර්ග මධ්‍යඥ මූල වේගය වර්ග මධ්‍යඥ මූල වේගය c වර්ග බා කියලා තමයි ඉගෙන ගන්න. ඒ සූත්‍රය මතක් කළේ c වර්ග බා වල වර්ග මූලය හෙවත් වර්ග මධ්‍යඥ මූල වේගය සමාන වෙනවා 3යි rt යට කැපිටල් M වලට. කැපිටල් M කියලා කියන්නේ මොකද්ද ළමයි? මෞලික ස්කන්ධය. මෞලික ස්කන්ධය කියලා කියන්නේ මෞල එකක ස්කන්ධය. මෞල එකක ස්කන්ධය කියලා කියන්නේ අණු අවගඩ්‍රෝ සංඛ්‍යාවක ස්කන්ධය. එහෙනම් එක අණුක ස්කන්ධය සිම්පල් M නම් ඒක ಗುಣ කරන්න ඕනේ අවගඩ්‍රෝ සංඛ්‍යාවේ. කැපිටල් R යට නා කියලා කියන්නේ K. බෝල්ට්ස්මාන් නියතය 3යි KT යට සිම්පල් M වල වර්ග මූලය 3යි KT යට සිම්පල් M වල වර්ග මූලය. තුනයි K වෙනුවට කියන්න පුළුවන් 14යි 10 ඍණ 24ක්. T වෙනුවට නිරපේක්ෂ උෂ්ණත්වය වෙනුවට නිරපේක්ෂ උෂ්ණත්වය ඒක කෙල්වින් 280ක්. සිම්පල් M
එක්කෙන එක කවුරු හරි කෙනෙක් හොයමු. අපි ගමු හයිඩ්‍රජන් වල හෙන V RMS hydrogen. හයිඩ්‍රජන් කියනවා දරුවනේ MH2 කියනක තුන වැඩි කිරීම 10^27ක්, 10^27 උඩට ගන්න 10^27යි 10^3යි 10^4ක්. විසියාට වැඩි කිරීම 14 කියලා කියන්නේ දරුවනේ. විසියාට වැඩි කිරීම 14 කියලා කිව්වම ඔයාලට කියන්න පුළුවන් 28 ආයිත් 14 ඒවා දෙකක්. එහෙනම් 14 වර්ගය වාරයක් දෙක. වර්ගයේ වර්ගමූලය 14මයි. 10^4 වර්ගමූලය 100යි. මූල දෙකයි. නිකන් දල වශයෙන් කියන්න පුළුවන් මේකත් ඔයාලට 1.4යි 10^3ක්. එදා සාර්සය කියන එක මූල දෙක කියලා කියන්නේ දරුණ 1.4ක්නේ. ආයිත් එන 1.4 වැඩි කරාම 1.4න් 2යිනේ දරුවනේ ඉතින්. මිශ්‍රණයක. ඊළඟ එකට ආයිත් හදන්න යන්න එපා. අනිත් ඔක්කොම නියත නිසා 3යි KT8 M නේ. එහෙනම් V RMS කියන එක සමානුපාතිකයි 1/8 simple m වල වර්ගමූලය. අනුපාත ක්‍රමයෙන් පටගාලා කියන්න පුළුවනි. නමුත් රචනා පේපර් එකේ ඉතින් අපි අනුපාත ක්‍රමය ගන්න නැහැනේ. හරිනේ? තියලා දිනවා 16යි කියලා. හරි. එතකොට බලමු. හරි. එතකොට මේ දෙන්නේ ස්කන්ධ අතර අනුපාත එනවා 1/16ක්. එකට 16ක්. හරි. එතකොට අනුපාත ක්‍රමෙන් ගන්න එක ලේසි. කොහොම වුණත් මම මෙහෙම ගන්නවා. මුලින්ම හයිඩ්‍රජන් වල එතකොට 2 වැඩි කිරීම 10^3 කියන එක සමානුපාතිකයි 1/8 M හයිඩ්‍රජන් කියලා මම දාන්නම්. සිම්පල් M හයිඩ්‍රජන්. වල වර්ග මූලය ඔන්න එක. ඊළඟට V RMS ඔක්සිජන් සමානුපාතික 1/8 16 M හයිඩ්‍රජන් වල වර්ග මූලය 2. දෙවෙනි එක පළවෙනිකෙන් බෙදාන දරුවනේ. PRMS ඔක්සිජන් බෙදීම 2000 සමාන වෙනවා 1/16 වර්ග මූලයට. M හයිඩ්‍රජන් M හයිඩ්‍රජන් කැපිලා යනවා 1/4ට. එහෙනම් PRMS ඔක්සිජන් සමාන දරන 2000 බෙදීම 4ක් කියලා කියන්නේ 500යි M ශ්‍රේණියක. VRMS ඔක්සිජන් සමානයි 500යි M ශ්‍රේණියක. කිනේ 2000යි අනිත් එකේනවා 500යි දරුවනේ. ඒක අර විදිහට ඉතින් සමානුපාතික ක්‍රමයට යන්නේ නැතුව ටග් ගාලා කියන්න තිබුණා කොහොමද? පරමාණුක ස්කන්ධ අතර අනුපාතය ගත්තොත් එහෙම හයිඩ්‍රජන් වගේ 16 ගුණක් ඔක්සිජන් එන ස්කන්ධ අතර අනුපාතය 16ක් නම් ඒවායේ පරස්පර අතර අනුපාතය එනවා 16:1. ඒවායේ පරස්පර වල වර්ගමූල අතර අනුපාතය එනවා 4:1. ප්‍රවේගය 4 ගුණකින් අඩු වෙන්න ඕනේ. 2000 4 ගුණකින් අඩු නම් 5
සයිමස් නෙක් කියල නො දරුවන. වරයිහගේ එකත් හරින අවසාන කොටසට යමු. දුෂ්නත්වේදී වායවනුවලට ඉතා ඉහළ වේගවත් වේගවල සිට ඉතා මන්දගාමී වූ වේග දක්වා වේග පරාසයක් ඇත. ඒ වේග පිළිබඳව කියවෙන ක්‍රතමාල ඉගෙන ගැන බෝල්ස්මාන් ව්‍යාප්ති වක්රය කියලා. මෙතින විධ වේගය සහිත අනුසංඛ්‍යාව හෝ අනුවල භාගය මේ පැත්තේ වේගය කියලා ගත්තොත් මෙන්න මෙහෙම ප්‍රස්ථාරයක් නෙන්න. වේගේ බිින්දුවක් වූ අනුසංඛ්‍යාව බිින්දුවයි රයි්. එම යන්නේ එතකොට එක මේ සම්මිතික නෑ. දෙන ලද වායුවක් වායුගෝලය රඳවා තබා ගැනීමට හයයිවී ආරම්මස්ට වඩා එතන් වියෝග ප්‍රවේගයට වඩා හයගුණයකින්වත් අඩුවෙන්න ඕනිලු වියෝග ප්‍රවේගය සරි වියෝග ප්‍රවේගය කියන එක ට වඩා සරි මේ වර්ගමධ්‍යන්‍ය මූලවේගය කියන දැනට වායුවනුවලට පවතින වේගය වගේ හයගුණයකටත් වඩා කුඩා වෙන්න ඕනිලු. හයගුණයකටත් වඩා සරි හයගුණයකට වඩා විශාල වෙන්න ඕනි වියෝග ප්‍රවේගය. ඒ කියන්නේ වියෝග ප්‍රවේගය වැඩි වෙන්න වායුව රැඳෙන්න තියෙන හැකියාව වැඩි. යම් ග්‍රහ වස්තුවක වියෝග ප්‍රවේගය වැඩි නම් ලේසියෙන් දාලා යන්න බෑ දරුවනේ. එච්චර ලොකු ප්‍රවේගයක් පෘෂ්ඨයේ මතදී ලැබෙන්නේ නැති නිසා ලේසියෙන් දාලා යන්න බෑ. වියෝග ප්‍රවේගය කියන එක අඩු වෙන්න වායුන් ප්‍රතිපෘෂ්ඨයේ දාලා යන්න තියෙන හැකියාව වැඩි. රයිට්. එතකොට ඉහත ඊහි ප්‍රතිඵල භාවිත කරමින් පෘථිවි වායුගෝලයේ ඔක්සිජන් වායුව පවතින නමුත් හයිඩ්‍රජන් වායුව නොපවතින්නේ මන්දයි පැහැදිලි කරන්න. අප බලමු. ඒක දැන් මුලින්ම ඔයාලා හොයාගන්න ඕනි. ඔක්සිජන් සඳහා 6IVRMS කියන අගය. ඒකේන 506ක් 3000යි. ඊට පස්සේ හයිඩ්‍රජන් සඳහා 6IVRMS කියන එක 12000යි. දැන් එතකොට ආයිත් ඔක්සිජන් සැලකුව විට 6IVRMS සමානයි 3000mStrණයක VE කියන එක සමානයි 10500mStrණයක. මොකද කියන්නේ? 10500ට වඩා 3000 කියන එක අඩුයිනේ. එම නිසා 6IVRMS සමානයි සරි කුඩයි VE වියෝග ප්‍රයෝගයට වඩා තෘප්ත කර ඇත. එබැවින් අවශ්‍යතාව තෘප්ත කර ඇත. එබැවින් ඔක්සිජන් වායුව වායුගෝලයේ පවති. ඊට පස්සේ හයිඩ්‍රජන්ට දාන්න ආයිත් 6IVRMS කියන අගේ සමාන වෙනවා 12000mStrණයක. ඊළඟට ඕක කුඩා නෑ. VE කියලා කියන්නේ 10500යි. ඒකට වඩා විශාලයි මේක. එහෙනම් කියන්න තියෙන්නේ 10500ට වඩා මේක විශාලයි. එම නිසා
එම නිසා වායුව ස්වභාවයේ හයිඩ්‍රජන් වායුව නැත H2 වායුව ස්වභාවයේ නොපවති. ඒක ස්වභාවයෙන් නොපවති. හරිද ළමයි, මේ ප්‍රශ්නේ හින්දා සම්පූර්ණයෙන්ම ඒක ලේසි ප්‍රශ්නයක් ගොඩක්ම. ඒ කියන්නේ සුළු කිරින් වලවත් ඔයාලා විහිර කළා නෑ ළමයි. 155 තමයි අවසන් කරේ. හරිද ඒක? ඒක ඕකේ නම් ඊළඟට යන්න තියෙන දරුණ අපිට 156ට. සන්නිවේදනය කාලගුණ විද්‍යාව ආරක්ෂාව සහ පෘථිවිය මෙන්ම පිටත අභ්‍යවකාශයේ විද්‍යාත්මක ගවේෂණ ආදී ශේෂ්ත්‍ර තුළ චන්ද්‍රිකාවල භාවිතය පුළුල් වෙමින් පවතී. චන්ද්‍රිකාවල යෙදීම අනුව ඒවා යම් නියමිත කක්ෂවල තබා ඇත. චන්ද්‍රිකාවක් කක්ෂයක පවත්වා ගැනීම සඳහා අවශ්‍ය කේන්ද්‍ර අභිසාරී බලය ගුරුත්වාකර්ෂණ බලය මගින් ලබා දෙයි. පෘථිවියේ පරිභ්‍රමණ පෘථිවියේ භ්‍රමණ චලිතයේ කාලාවර්තයට ගැලපෙන අයුරින් පැය 24ක කාලාවර්තයක් සහිතව සමකාලීන චන්ද්‍රිකා පෘථිවිය වටා කක්ෂගත වේ. භූස්ථායි චන්ද්‍රිකාවක් යනු පෘථිවි සමකය හරහා යවන තලය මත ආසන්න වශයෙන් වෘතාකාර කක්ෂයක පවතින පොළොව මත සිටින නිරීක්ෂකයෙකුට අභ්‍යවකාශයේ චලිතයක් නොමැතිව පවතින්නාක් මෙන් පෙනෙන භූ සමකාලීන චන්ද්‍රිකාවක් වේ. භූස්ථාවර චන්ද්‍රිකා පිළිබඳ අදහස මුල්ම වරට යෝජනා කරන ලද්දේ විද්‍යා ප්‍රබන්ධ රචක ආතර් සී ක්ලාක් විසිනි. සන්නිවේදන චන්ද්‍රිකා සහ කාලගුණක චන්ද්‍රිකා සඳහා බොහෝ විට භූස්ථායි කක්ෂ ලබා දෙනේ ඒවාට පෘථිවිය එකම ප්‍රදේශ අඛණ්ඩව නිරීක්ෂණය කිරීමට හැකිවන නිසාය. භූස්ථාවර චන්ද්‍රිකා පෘථිවි මධ්‍යස්ථාන සමග සන්නිවේදනය කිරීම සඳහා දිශාගත ඇන්ටෙනා භාවිතා කරනු ලැබේ. චන්ද්‍රිකාවක් භූස්ථාවර චන්ද්‍රිකාවක් භූස්ථාවර චන්ද්‍රිකාවක් ලෙස ක්‍රියාත්මක වීමේ අවාසි කීපයක් ඇත. එකිනෙක අතර බලපෑමක් නොවන අයුරින් භූස්ථායි කක්ෂවල පවත්වා ගත හැකි චන්ද්‍රිකා සංඛ්‍යාව සීමිත වේ. පෘථිවි මධ්‍යස්ථානයකින් නිකුත් කරන ලද විද්‍යුත් චුම්බක සංඥාවක් ආලෝකයේ ප්‍රවේගයෙන් 3.10 ප්‍රවේගයෙන් ගමන් කරයි. චන්ද්‍රිකාවට ඇති අධික දුර නිසා පෘථිවි මධ්‍යස්ථානයක් මගින් නිකුත් කළ මුල් සංඥාව සහ චන්ද්‍රිකාව හරහා ගමන් කර නැවත වෙනස් මධ්‍යස්ථානයක් වෙත පැමිණෙන විට සංඥාව අතර පෘථිවි මධ්‍යස්ථානයකින් නිකුත් කළ මුල් සංඥාව සහ චන්ද්‍රිකාව හරහා ගමන් කර නැවත වෙනත් මධ්‍යස්ථානයක් වෙත පැමිණෙන සංඥාව අතර සැලකිය යුතු කාල පමාවක් ඇතිවේ. තවද අධික උස නිසා භූස්ථාවර චන්ද්‍රිකාව මගින් ලබා ගන්නා විශේෂයෙන් සමකෙන් ඈත පිහිටුම්වල පෘථිවියේ පින්තූර වල පැහැදිලි බව අඩුවේ. තවත් ගැටලුවක් වනුයේ භූස්ථාවර චන්ද්‍රිකා සූර්යාට ආසන්න වන විට විශේෂයෙන්ම මාර්තු සැප්තැම්බර් මාස අගදී සූර්යා පෘථිවියේ සමකතලය හරහා යන විට සූර්යාගෙන් ලැබෙන විද්‍යුත් චුම්බක විකිරණ වගින් ඇති කරන හානියයි. මෑත වසරවලදී වැඩි කාලාවර්තයක් සහිත සාමාන්‍ය පෘථිවි පෘෂ්ඨයේ සිට කිලෝමීටර් 160 2000 උසකින් ක්‍රියාත්මක වන පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකා පාප්‍රෝ කාචා ජනප්‍රිය වී තිබේ. මේවායේ කක්ෂ පෘථිවි කේන්ද්‍රය හරහා යන ඕනෑම තලයක පැවතිය හැකිය. එනමුදු නිශ්චිත ස්ථානයකට අදාළව සන්තතිකව දත්ත එක්රැස් කර ගැනීම, උදාහරණ යම් රටකට ඉහළින් කාලගුණේ නිරීක්ෂණය කිරීම සඳහා පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකා සමූහයක් සහිත පද්ධතියක් අවශ්‍ය වේ. පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකාවල වාසි සමහරක් නම් සරල දිශාගත විය යුතු නැති ඇන්ටනා භාවිතය විදුචුම්බක සංඥා සඳහා කාලපමාව අඩුවීම
පැහැදිලි බවින් වැඩි පෘථිවියේ පින්තූර ලබාගත හැකිවීම. සහ සූර්යාගෙන් ලැබෙන විදුලි චුම්බක විකිරණ අඩුවීම අරකේ අවාසිවල අනිත් පැත්ත. තවද චන්ද්‍රිකාව පහළ පෘථිවි කක්ෂයක තැබීම සඳහා අවශ්‍ය වන්නේ අඩු සම්පත් ශක්ති ප්‍රමාණයක් වන අතර සාර්ථකව සංනිවේදනය කිරීම සඳහා අවශ්‍ය වන්නේ අඩු ප්‍රබලතාවක් ඇති වර්ධක වේ. පෘථිවියේ ද්‍රවවලට ඉහළින් ගමන් කරන චන්ද්‍රිකාවක් පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකාවල විශේෂ අවස්ථාවකි. හබල් අභ්‍යවකාශ දුරේක්ෂය පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකාවලට තවත් උදාහරණයකි. පිටත අභ්‍යවකාශය විද්‍යාත්මකව ගවේෂණය කිරීම සඳහා පෘථිවිය සිට ඉතා ඈත කක්ෂවල රඳවා ඇති නිරීක්ෂණාගාර තුළ පර්යේෂණ සිදු කරනු ලැබේ. මෙවැනි පර්යේෂණ සිදු කිරීම සඳහා චන්ද්‍රිකා රඳවා තිබිය හැකි විශේෂිත පිහිටුම් පහක් පවතී. ඒවා ලග් රේන්ජ් ලක්ෂ නැතහොත් එල් ලක්ෂයන් ලෙස හැඳින්වේ. එල් ලක්ෂයන්ල තබන ලද චන්ද්‍රිකා පෘථිවි පද්ධතියට සාපේක්ෂව අචලව පවතින සේපෙනි. එල් ලක්ෂයන් වලින් දෙකක් වූ L1 සහ L2 ලෙස හඳුන්වන ලක්ෂයන් දෙක පහත රූපයේ පෙන්වා ඇත. පෘථිවිය සූර්යයා වටා වර්ෂ එකක කාලාවර්තයක් ඇති කක්ෂයක ගමන් කරන විට L1 සහ L2 ලක්ෂයන් මත තබන ලද චන්ද්‍රිකාද සූර්ය පෘථිවි පද්ධතිය සමග ගමන් කරන නමුත් ඒවායේ සාපේක්ෂ පිහිටුම් නොවෙනස්ව පවතී. L1 ආසන්නයේ චන්ද්‍රිකා හතරක්ද L2 ආසන්නයේ නවතම ප්ලාංක් අභ්‍යවකාශ නිරීක්ෂණාගාරය ඇතුළු චන්ද්‍රිකා තුනක්ද ස්ථානගත කර තිබේ. පිටත අභ්‍යවකාශය නිරීක්ෂණය කිරීම සඳහා L2 වඩා ප්‍රයෝජනවත් වේ. මන්ද යත් L2 හි ඇති චන්ද්‍රිකාවක් දෙසට පතිතවන සූර්ය විකිරණ වලින් කොටසක් පෘථිවිය මගින් චලිතය පුරාවටම අවහිර කරන බැවිනි. පෘථිවිය අරය 6.4 මීටර වේ. පළවෙනි කොටස අහලා තියෙන මොකද්ද බලන්න. භූස්ථාවර චන්ද්‍රිකාවක කාලාවර්තයේ අගය අහලා තියෙනවා. ඒක පැය කච්චරක්ද 24ක්. ඒ කෙලින්ම පැය වලින් ලිව්වම ඇති. මොකද අපෙන් අහලා නැහැනේ, තත්පර කරන්න මොකුත් අහලා නැහැ දරු. පෘථිවිය වටා භූස්ථාවර චන්ද්‍රිකාවකට තිබිය හැකි කක්ෂයේ ත්‍රිමානීය රූපයක් අඳින්. දැන් ඔකේ කියලා තිබුණනේ සමකතලය හරහා යන කතාවක් ළමයි. ඒත් ඉස්සෙල්ලාම අපි ඔකේ සමකතලය ගන්න ඕනි. ඔය තියෙන සමකතලය මේ තියෙන එතකොට චන්ද්‍රිකාවේ ගමන් මාර්ගය. මගේ ඔළුව නම් පෘථිවිය, මේකනේ සමකය කියලා අපි ගත්තේ දරු. ඒ සමකයට අදාළ තලය වෙන්නේ මෙහෙම. ඒ තලය හරහා තමයි චන්ද්‍රිකාව ගමන් කරන්නේ. හරි දරුවතර ආයිත් බලන්න මේක පෘථිවිය. එතකොට පෘථිවියේ සමකතලය කියලා කියන්නේ මෙන්න මේ කොටස හරහා යන ඔන්නෝම තලයක්. ඒක වටේ තමයි මේ විදිහට යන්නේ. මේ තියෙන කක්ෂය ඕක සමකතලය. ඒකේ පෘථිවිය භූගෝලීය උතුර දකුණ සමකතලයේ පැහැදිලි වෙනක්. මේක එතකොට භූගෝලීය උත්තර ධ්‍රවය. මේක භූගෝලීය දක්ෂිණ ධ්‍රවය. NS කියලා දාලා පැත්තකින් ලියන්නේ. N කියන්නේ භූගෝලීය උත්තර ධ්‍රවය. S කියන්නේ භූගෝලීය දක්ෂිණ ධ්‍රවය. එචරයිනේ. පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකා සඳහා උදාහරණයක් දෙන්න.
පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකා සඳහා උදාහරණයක් දෙන්න. කිව්වට පස්සේ ඡේදයේ කියවලා ලියන ප්‍රශ්නනේ ඉතින්. පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකා සඳහා උදාහරණයක් දෙන්න කොවම මෙතින් හබල් අභ්‍යවකාශ දුරේක්ෂය පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකාවලට තවත් උදාහරණයක්. හබල් අභ්‍යවකාශ දුරේක්ෂය right භූස්ථාවර චන්ද්‍රිකාවක කක්ෂයේ අරය සිම්පල් ආර් සඳහා ප්‍රකාශනයක්. සර්වත්‍ර ගුරුත්වාකර්ෂණ නියතයේ ජී පෘථිවි ස්කන්ධයේ කැපිටල් M E සහ භූස්ථාවර චන්ද්‍රිකාවේ කාලාවර්තයේ T ඇසුරින් ලබා ගන්න. නිවැරදි සංඛ්‍යාත්මක අගයන් ප්‍රකාශනයට ආදේශ කරන්න පිළිතුර සුළු කිරීම අවශ්‍ය නොවේ කියලාත් කියනවා. හරි, එහෙනම් මොකද ඔයාලට දාන්න පුළුවන්? M R ඔමේගා වර්ගය සමානයි G M E G M M යට R වල වර්ගය. සිම්පල් M ට සිම්පල් M කැපිලා යනවා. R ගණය ඔමේගා වෙනුවට 25 යට කැපිටල් T වල වර්ගය. GME එතරේ නොදරුවනේ සිම්පල් R ගණය 4.5 වර්ගයට T වර්ගය GME වෙනුවට එනවා 40 වැඩි කිරීම 10^13ක්. එච්චරයි ඉන්නේ. ඊට පස්සේ තව ආදේශ කරන්න ඕනි සිම්පල් R සඳහා ප්‍රකාශනයක් හරිනේ. එතනනම් R වල ගණේ නෙවෙනේ 40යි 10^13යි T වල වර්ගය එදීම 4.5 වල වර්ගය. හරි නේද? ඉස්සෙල්ලාම අපි අන්තිමට ආදේශ කරමු නේද? ප්‍රකාශනය අරගෙන යමුනේ. ප්‍රකාශනය අරගත්තොත් එනවා. එතකොට මේකෙන් සුළු කරාම R වල ඝනය සමානයි GME T වල වර්ගය යට 4.5 වර්ග. R සමානයි G ME T වල වර්ගයට 4.5 වර්ග කියන සම්පූර්ණ පදයේම 3න් 1 වෙනි බලය. ඊට පස්සේ ඔය ඔක්කොම ආදේශ කරන්නලු දරන සුළු කරන්න උමනාවක් නැහැලුනේ. එන GME වෙනුවට 40^10^13ක් T වල වර්ගය වෙනුවට පැය 24ක් තත්පර කරන්න 3600යි වර්ගයක් බෙදීම 4.5 වර්ගයක් ඊ කොටස පෘථිවි මධ්‍යස්ථානයකින් එයට 36,000 කිලෝමීටර් සිරස්ව ඉහළින් පිහිටි භූස්ථාවර චන්ද්‍රිකාවකට නිකුත් කර ලබන විද්‍යුත් චුම්බක පිරික්සුම් සංඥාවක් එම මධ්‍යස්ථානය මගින්ම නැවත ආපසු ලබා ගන්නේ නම් එසේ ලබා ගැනීමේදී ඇතිවන කාල පමාව ගණනය කර බලමු. පෘථිවිය තියෙන මධ්‍යස්ථානයකින් තමයි නිකුත් කරන්නේ විද්‍යුත් චුම්බක තරංගයේ චන්ද්‍රිකාවට යවලා ඒකෙන් සිග්නල් එක මෙහෙට ගන්නවා. ඉතින් ඔක්කොම යන දුර 36,000යි 36,000යි
නැතන් යන්න ගතවන කාලය හොයන්නක ඉස්සෙල්ලම S සමානයි UT. T සමානයි S බෙදීම U ඒ වගේ දෙගුණයක්. 36,000 කිලෝමීටර් කියන එක මීටර් කරන 10^3යි. U කිව්වම දරුණේ 3/10/8ක් සීනේ ඇත්තට මෙතන. ආලෝකයේ ප්‍රවේගය. ඒ වගේ දෙකක්. 12යි. මෙතන බිංදු 3යි බිංදු 3යි 10 6ක් 10 ඍණ 2ක් 12 වැඩි කිරීම 2යි 10 ඍණ 2ක් 24යි 10 2ක් කියලා කියන දරුවනේ 0.24යි තත්පර 0.24යි තත්පර කියලා එනවා. ඊළඟ කොටස පෘථිවිය වටා කක්ෂගතව ඇති ජාත්‍යන්තර අභ්‍යවකාශ මධ්‍යස්ථානය අරය 6700 කිලෝමීටර වූ සමක තලයට ආනත කක්ෂයක පවති. එහි කාලාවර්තය ගණනය කරන්න. මේ භූස්ථාවර චන්ද්‍රිකාවක්ද නැතහොත් පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකාවක්ද ඔබේ පිළිතුරට හේතුව දෙන්න. භූස්ථාවර චන්ද්‍රිකාවක් වෙන්නන් දරුණේ අඩුම ගානේ ඔයාලා දන්නවා 36,000 කිලෝමීටර ඉහළින් තමයි කක්ෂගත කළ යුත්තේ. ඒ නිසා මේක අනිවාර්යයෙන්ම පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකාවක් විය යුතුයි. ඒ කතාව ඉවරයි. ඊට පස්සේ ගණනය කරන එකට යමු. පහළ කාලාවර්තය ගණනය කරන්න කොහොම කලින් අර ගත්තු ප්‍රකාශනයක් තියෙනවනේ. කාලාවර්තයේද අරයටද ගත්තේ ප්‍රකාශනය බලන්න. ඒක අපි ගත්තේ අරේ සඳහානේ. ඒකේ කාලාවර්තය ගණනය කරන්න කියලානේ කියන්නේ. දැන් එහෙනම් ඔය ප්‍රකාශනයම අරගෙන ආයෙත් හදන්න තින් අපි හදමු ඉතින් ආයෙත් mr omega වර්ග සමානයි g capital m simple m යට r වර්ග. simple m to simple m capital යනවා r omega වෙනුවට 25 යට capital T වල වර්ගය GM යට R වල වර්ගය හරස් ගුණිත පාරක් දාන කලින් අතට R ඝනය 4/5 වර්ග GM T වර්ග. තනදරනේ T සමානයි දැන් T වල වර්ගය ගමුකෝ. T වල වර්ගය සමානයි GM යට 4/5 වර්ග අරල ගණයක්. GM ගුණිතයගේ කලින් දීලා තිබුණානේ 46 10 13ක්. හතරයි 5 වර්ග කියනාගේ එතකොට 40යි. හයදා 700යි කිව්වම 67 10 5යි. ඕකේ තුන්වෙනි බලය. සුළු කරන්නකෝ. 40 කැපිල යනවා. 10 13 10 15 උඩට ගියාම 10 ඍණ 2ක්. යට 67 තුන්වෙනි බලයක්. එහෙනම් T කෙනෙක් උක්ත කරා වෙනව දරුණේ 10 ඍණ 1යි 67 තුනෙන් දෙවෙනි බලයක්. අවුල දරුණේ සරි. මෙතන මාරු වෙලා මේ කැලේ දෙකනේ. මම ඒක දැන් ඉතින් මෙහෙම හදාගන්නම්. එක යට T වර්ග කියලා ගන්නම් මෙතෙන්ට දාලා. ඉතින් ටික එමනම් T වර්ග වෙනව දරුවනේ එතකොට. ඉතින් වැඩක් නැහැ නේ මේකත් නේ.
එතනම ගන්නකො T වර්ග කියන එක සමානයි R ගණය 4යි 5 වර්ගයට GM. හැටහතේ තුන්වෙනි බලයේ වාරයක් 10යි 15 40 40යි 10යි 13 40 40 කැපිලා යනවා 10යි 2යි 67 ගණයක් AT වල වර්ගයනේ දරුවනේ එහෙනම් T එනවා 67 3 බෙදීම 2 වැඩි කිරීම 10ක් 548යි 0.4 වැඩි කිරීම 10ක් 5484යි තත්පර කියලා එනවා දරුවනේ. හරියට අර හේතු වලට මේ පහළ පෘථිවි කක්ෂාන්ත්‍රිකාව කියන එක හේතු වලට එකක් පැය 24 වල අඩුයි කියන එකත් පුළුවන් ගන්න. ගොඩක් හේතු තියෙනවා. 36,000 කිලෝමීටරට වඩා අඩුයි. ඊට පස්සේ පැය 24 වල කාලාවර්තය අඩුයි. සමක තලයේ නැත. සමක තලයට ආනතයි. රයිට් ඒවන එකක් දාන්න පුළුවන්. ඊළඟට පහළ පෘථිවි කක්ෂ චන්ද්‍රිකාවක වාසි තුනක් සඳහන් කරන්න ඔක්කොම ඡේදය තියෙනවා කියන්න පුළුවන්. සරල දිශාගත විය යුතු නැති නිසා ඇන්ටනා භාවිතය. සරල දිශාගත විය යුතු නැති ඇන්ටනා භාවිත කරන්න පුළුවන්. විදුත් චුම්බක සංඥා සඳහා කාලපමාව ගොඩක් අඩුයි දුර අඩු නිසා. පැහැදිලි බවින් වැඩි පෘථිවියේ පින්තූර ලබා ගන්න පුළුවන්. සූර්යාගෙන් ලැබෙන විදුත් චුම්බක විකිරණවල බලපෑම තන් අඩුයි. කක්ෂයේ රැඳවීම සඳහා අඩු සම්පත්තා ශක්ති ප්‍රමාණයක් වැය වෙන්නේ. අඩු ප්‍රබලතාවක් ඇති වර්ධක අවශ්‍ය වෙන්නේ. ඔය ටික ලිව්වම හරිනේ. පිටත අභ්‍යවකාශ නිරීක්ෂණාගාරයක් තැබීමට L2 පිහිටුමට වඩා හොඳ මන්ද කියලා ඊළඟට අහලා තියෙනවා. පිටත අභ්‍යවකාශ නිරීක්ෂණාගාරයක් තැබීමට L2 පිහිටීම වඩාත් හොඳ වන්නේ මන්දයි කියලා හලතේ. ඒකත් ඔය ඡේදයේම තියෙනවනේ. L2 චන්ද්‍රිකාව දේශයට පතිත සූර්ය විකිරණ වලින් කොටසක් පෘථිවිය මගින් එහි චලිතය සම්පූර්ණයෙන්ම අවහිර කිරීම. ඒක හරි. ඊළඟට ප්ලාංක් අභ්‍යවකාශ නිරීක්ෂණාගාරයේ කෝණික වේගය ඔමේගා අවුරුද්දට රේඩියන් වලින් ගණනය කරන්න. අවුරුද්දට රේඩියන් වලින්. එතකොට ඔය ගාණෙම කියලා තියෙනවා දරුවනේ බලන්න ඔකේ ඡේදය කියවලා බලද්දී ප්ලාංක් කතාව තියෙන තැනට යන්නකො. ඔය තියෙන්නේ. පෘථිවිය සූර්යයා වටා වර්ෂ 1ක කාලාවර්තයක් ඇති කක්ෂයක ගමන් කරන විට L1 සහ L2 ලක්ෂයන් මත තබන ලද චන්ද්‍රිකාද පෘථිවි සූර්ය පෘථිවි පද්ධතිය සමග ගමන් කර නමුත් ඒවායේ සාපේක්ෂ පිහිටුන් නොවෙනස්ව පවතී. ඒ කියන්නේ එයාලගේ ආවර්ත කාලයේ අරකටම සමානයි කියන එක. එහෙනම් ඔමේගා සමානයි 2π/T. එතකොට කාලාවර්තය කොච්චරද ඒක රවුමක් කියන්න අවුරුද්දයිනේ 2π බෙදීම 2π රේඩියන් බෙදන්න ඕනේ අවුරුදු එකේ. එහෙනම් 2π රේඩියන් අවුරුද්දට. රයිට්. ඊට පස්සේ දරුවනේ ඒකත් හරි නේද?
ප්ලාංක් නිරීක්ෂණාගාරයේ කක්ෂීය චලිතය සඳහා සමීකරණයක් සූර්යාගේ ස්කන්ධය MS පෘථිවියේ ස්කන්ධය ME පෘථිවියේ සිට සූර්යාට ඇති දුර කැපිටල් R පෘථිවියේ සිට චන්ද්‍රිකාවට ඇති දුර සිම්පල් R ඔමේගා G ඇසුරින් ලියා දක්වන්න. අනිකුත් ග්‍රාහක අතර බලපෑම නොසලකා හරින්නලු. බල දුර දීලා තියෙන එතකොට පෘථිවියේ සිට සූර්යාට ඇති දුර කැපිටල් R මේක පෘථිවියේ සිට චන්ද්‍රිකාවට ඇති දුර සිම්පල් R ලු. එහෙනම් දැන් මෙන්න මේ L2 චන්ද්‍රිකාව සිම්පල් M නම් එයාට දාන්න පුළුවන් ඉස්සෙල්ලම කේන්ද්‍ර අභිසාරී බලය M R ඔමේගා වර්ග වෙනුවට සිම්පල් R දන කැපිටල් R ඔමේගා වර්ග ඒක තමයි කේන්ද්‍ර අභිසාරී බලය. එතන මෙන්න මේ කේන්ද්‍ර අභිසාරී බලය දැන් සපයනෝ දරුවනේ දෙන්නෙක්ගේ කේන්ද්‍ර අභිසාරී බලවලින් එකක් පෘථුවියෙන් අනෙක සූර්යාගෙන්. එතකොට පෘථුවියෙන් ඇතිකරන එක ලියන්න පුළුවන් G capital M E simple M යට simple R වල වර්ගය ධන G capital M S සූර්යා simple M යට simple R ධන capital R චන්ද්‍රිකාවේ ඉඳලා සූර්යාටම තියෙන දුර ගන්න එපා ඒකේ වර්ගය. අපෙන් අහල් තියෙන මොකද්ද ප්‍රකාශනයක් විතරද? ඕනේ. කක්ෂීය චලිතය සඳහා සමීකරණයක් ওই ටික ඇසුරේ ඉතින් සිම්පල් M කපන්න. සිම්පල් M ඕනේ නැහෙනි. සිම්පල් M කපලා දැම්මට පස්සේ ඕක තමයි තවර ප්‍රකාශනය වෙන්නේ. සිම්පල් M දාන්න කියලා තියෙනවද කියලා බලන්න. නෑනේ හරිනේ රයිට්. මෙතන තමයි පෘථුවිය තියෙන්නේ. මෙතන L1 මෙතන L2. ඊට දැන් අහන්නේ යම් වස්තුවක් වටා ඇති චන්ද්‍රිකාවල කාලාවර්තය සාමාන්‍යයෙන් වස්තුවේ සිට වස්තුවේ කේන්ද්‍රයේ සිට ඇති දුර සමග වැඩි විය යුතුයිලු. L1 L2 චන්ද්‍රිකා සූර්යාගේ සිට වෙනස් දුරවල පවතින නමුත් ඒවායේ කාලාවර්ත සමානයි. මේ සඳහා හේතු පැහැදිලි කරන්න කියලා ඊළඟට ඊට පස්සේ කියනවා. පෘථිවියේ සිට සූර්යාට ඇති දුර කැපිටල් R කියලා අපි ගත්තොත් මෙතන ළමයි පෘථිවියේ සිට චන්ද්‍රිකාවට ඇති දුර සිම්පල් R කියලා කියනවා. චන්ද්‍රිකාව කුවම් මේ චන්ද්‍රිකාවයි මේ චන්ද්‍රිකාව දෙකටම R කියලා හිතන්නකො. එකත් R. ඒතර දැන් මෙන්න මේ L1 චන්ද්‍රිකාව මත කේන්ද්‍ර අභිසාරී බලය අපි ලියන්න වෙන්නේ M R වෙනුවට කැපිටල් R ඍණ සිම්පල් R වාරයක් ඔමේගා වර්ග. ඕක සමාන වෙනවා මේ දෙන්නගෙන් ඇති කරන කේන්ද්‍ර අභිසාරී බලවල. එකතුවර ඒතර වැඩි කේන්ද්‍ර අභිසාරී බලයක් ඇති කරන්නේ කවුද? සූර්යාගෙන්. සූර්යාගෙන් ඇති කරන කේන්ද්‍ර අභිසාරී බලය එනවා G කැපිටල් M S සිම්පල් M යට කැපිටල් R ඍණ සිම්පල් R වල වර්ගය. දැන් මේ දුරනේ ඍණ පෘථිවියෙන් ඇතිකරන එක එනවා. එතකොට G කැපිටල් M E සිම්පල් M යට සිම්පල් R වල වර්ගය. ඒතර කියන්න තියෙන්නේ දැන් මොකක්ද?
කලින් අවස්ථාවේ ආව සිම්පල් එම් සමානයි. මම මේක ඔමේගා 1 කියලා ගන්නම්. එතන සිම්පල් එම් වාරයක් ඉස්සලා ගත්තේ කැපිටල් ආර් ධන සිම්පල් ආර් වාරයක් ඔමේගා 1 වල වර්ගය G capital M S simple M capital R rina simple R වල වර්ගය sorry ධන capital R ධන simple R වල වර්ගය ධන G M E simple M යට capital R වල වර්ගය. ඊතර අපිට කියන්න තියෙන්නේ මේ අවස්ථා දෙකේදීම ඔමේගා එකම වෙන්න හේතුවනේ. මොකද අපිට කියන්න තියෙන්නේ සාමාන්‍යයෙන් දුරට යනකොට කේන්ද්‍රාභිසාරී බලය අඩු වෙනවා ඇත්ත. දුරට යද්දී කේන්ද්‍රාභිසාරී බලය අඩු වෙනවා. එතකොට කේන්ද්‍රාභිසාරී බලය අඩු වෙනකොට right දුරට යනකොට කේන්ද්‍රාභිසාරී බලය අඩු වෙනවා. ලඟ වෙනකොට කේන්ද්‍රාභිසාරී බලය වැඩි වෙනවා. ඔකනේ කතාව. ඉතින් අපිට කියන්න තියෙන්නේ මෙහිදී චන්ද්‍රිකා මත කේන්ද්‍රාභිසාරී බලය කෙරෙහි බලපෑම ඇති කරන්නේ සූර්යා පමණක් නොව පෘථිවිය මගින්ද බලපෑමක් ඇති කරයි. එබැවින් දුරස්වන විට L2 චන්ද්‍රිකා මත ඇතිවන කේන්ද්‍රාභිසාරී බලය අඩුවීම පෘථිවිය මගින් ඇති කරන කේන්ද්‍රාභිසාරී බලය කේන්ද්‍රාභිසාරී බලය මගින් වැඩි කරනවා. වැඩි කිරීමක් සිදු කරන අතර දුර අඩුවන විට L1 චන්ද්‍රිකාව මත ඇතිවන කේන්ද්‍රාභිසාරී බලයේ වැඩිවීම පෘථිවිය මගින් විරුද්ධ දිශාවට ඇතිවන කේන්ද්‍රාභිසාරී බලයෙන් කපා හරි. පෘථිවිය මගින් කේන්ද්‍රෙන් ඉවතට ඇති කරන බලයෙන් කපා හරි. මේ නිසා L2 L1 චන්ද්‍රිකා මත කේන්ද්‍රාභිසාරී බලයේ සිදුවන වෙනස් වීම එකිනෙක නිෂේධනය වෙන නිසා ආවර්ත කාලයක සමාන වෙන MR ඔමේගා වර්ගනේ අවසාන තර්කය MR ඔමේගා වර්ග ඔන්නෝක දාගන්නකෝ. අච්චර ගොඩක් විස්තර කරන්නෙත් නැතුව MR ඔමේගා වර්ග අනුව MR ඔමේගා වෙනුවට 25 කැපිටල් T වල වර්ගයනේ. එතකොට මේ චන්ද්‍රිකා දෙකම සඳහා චන්ද්‍රිකා දෙකේම ස්කන්ධ එකමයි කියලා හිතන්න ඕනේ. L1 L2 චන්ද්‍රිකා සර්ව සම චන්ද්‍රිකානේ. ඔතන කියන්නේ ඔය කතාව දරුවනේ. කේන්ද්‍රාභිසාරී බලය එකම විය යුතුය. right ආවර්ත කාලය එකම වීමට චන්ද්‍රිකා දෙක මත කේන්ද්‍රාභිසාරී බලය එකම විය යුතුය කියලා දාලා. ඔතන කියන්නේ මොකද්ද? L2 චන්ද්‍රිකාව දුරස්වන විට ඒ මත ඇතිවන කේන්ද්‍රාභිසාරී බලයේ අඩුවීම right නැත්නම් L2 චන්ද්‍රිකාව මත පෘථිවිය සහ සූර්යයා යන දෙකෙන්ම කේන්ද්‍රාභිසාරී බල ඇතිවේ. L1 චන්ද්‍රිකාව මත L1 චන්ද්‍රිකාව මත L1 චන්ද්‍රිකාව සූර්යයාට ආසන්නයේ පැවතියද සූර්යයාට ආසන්නයේ පැවතීම නිසා එහි කේන්ද්‍රාභිසාරී බලය වැඩි උවද පෘථිවිය මගින් එමත කේන්ද්‍රයෙන් ඉවතට ඇති කරන ගුරුත්වාකර්ෂණ බලය හේතුවෙන් එමාගය L2 මත කේන්ද්‍රාභිසාරී බලයටම සමාන වන පරිදි අඩුවේ. එච්චරයි. ඒකෙත් ඉතින් අර ගුරුත්වාකර්ෂණ ශ්‍රේෂ්ඨ පාඩමේ ප්‍රශ්නයක් නෙවෙයි. ඡේදය කියවන ප්‍රශ්නයක් තමයි අවුරුදු දෙකේම අහලා තියෙන්නේ. right අවුරුදු දෙකේම අහලා තියෙන්නේ. ඒ වගේ ප්‍රශ්න. බලන්න. ආය ගුරුත්වාකර්ෂණ ශ්‍රේෂ්ඨ වලින් ප්‍රශ්නයක් ඇහුවොත් දරුවනේ ගොඩක් වෙලාවට ලේසි ප්‍රශ්නයක් අහන තමයි ඉඩකඩ ගොඩාක් වැඩි. එක දිගටම අමාරු ප්‍රශ්න තුනක් අහලා ගුරුත්වාකර්ෂණ ශ්‍රේෂ්ඨ ළමයින්ට එපා කරවල තියෙන නිසා ආය අතාරී කියලා හිතලා ගොඩක් වෙලාවට දුන්නොත් දෙන්නේ ලේසි ප්‍රශ්නයක්. ගොඩක් වෙලාවට දෙන්න ඕනි ලේසි ප්‍රශ්නයක්. හරි බලමු. වල්ගතරු සාමාන්‍යයෙන් සූර්යයා වටා අධික ලෙස ඉලිප්සාකාර වූ කක්ෂවල ගමන් කරන කුඩා ආකාර වස්තුවේ එක රූපය බලන්න. එදිනදින රූපය
සමහර කක්ෂ ග්‍රහලෝක පද්ධතියන ඔබ්බට දලවශයෙන් ආලෝක වර්ෂයක් පමණ දුරට පැමිණි පැතිරේ. වල්ගතරුවක් මත ක්‍රියාත්මක වන ප්‍රධාන බලය වනුයේ සූර්යාට ඇති ගුරුත්වාකර්ෂණ සූර්යාට ඇති ගුරුත්වාකර්ෂණයයි. වල්ගතරුවක ප්‍රධාන සංරචක වනුයේ න්‍යෂ්ටිය කොමාව සහ වල්ගවේ. න්‍යෂ්ටිය කොමාව සහ වල්ග වල්ගතරුවේ ඝන වස්තුව වන න්‍යෂ්ටියේ වපසරිය 50 කිලෝමීටරට වඩා අඩුවන අතර කොමාව සූර්යයාට වඩා විශාල විය හැකියි. වල්ගා කිලෝමීටර මිලියන 150ක පමණ දුරට පැතිරිය හැකියි. වල්ගාතරු ප්‍රධාන වශයෙන් සෑදී ඇත්තේ මිදුණු කාබන් ඩයොක්සයිඩ්, මීතේන්, ජලයේ අයිස් සමග පවතින දූවිලි අංශු සහ නොයෙකුත් ඛනිජ වර්ගවලිනි. වල්ගාතරු අභ්‍යන්තර ග්‍රහලෝක දෙසට ළඟා වී සූර්යාට වඩා ආසන්න වෙමින් ගමන් කරන විට සූර්යාගෙන් ලැබෙන විකිරණවල පීඩනය නිසා ඒ පිටස්තර පිටත ස්තරයේ වාෂ්පීකරණයට භාජනය වේ. එයින් නිකුත් වන දූවිලි සහ වායු වලින් න්‍යෂ්ටිය වටා පැතිරුණු වල්ගාතරුවේ වායුගෝලය නැත්නම් කොමාව ලෙස හැඳින්වේ. කොමාව මත ඇතිවන සූර්ය විකිරණ පීඩනය සූර්ය සුළඟ නිසා අයන වලින් සමන්විත නිල් පැහැයෙන් යුත් වලිගයක් සෑදෙන අතර සූර්ය සුළඟ වායු මත ප්‍රබලව බලපාන බැවින් සෑදුණේම වලිගය ඍජුව සූර්යාගෙන් ඉවතට එල්ල වී පවතී. වල්ගාතරුවෙන් නිදහස් වූ දූවිලි අංශු මගින් වල්ගාතරුවට පිටුපසින් සුළු වශයෙන් වක්‍ර වූ සුදු පැහැයෙන් යුත් තවත් වලිගයක් සෑදේ. වල්ගාතරුවක වේගය සූර්යාට වඩාත්ම දුරින් පිහිටි ලක්ෂයේදී ලබා ගන්නා එහි අවවාගය සහ සූර්යාට වඩාත්ම ආසන්නයෙන් පිහිටි ලක්ෂයේදී උපහේලිකය කියලා තියෙනවා. විහෙලිකය, උපහේලිකය ලබා ගන්නා උපරිමාගය අතර වෙනස් වේ. උදාහරණයක් ලෙස ස්කන්ධයේ දෙක වැඩි කිරීම 10.4 කිලෝග්‍රෑම් වූ හේලීගේ වල්ගාතරුව සූර්යාගේ සිට 5 වැඩි කිරීම 10.12 කිලෝග්‍රෑම් කිලෝමීටර් වෙන්නේ දරුව නේද? කිලෝමීටර් දුරින් පිහිටි එහි විහෙලිකයේදී අවම වන වේගය අව වේගය වන 12යි තත්පරයට කිලෝමීටර් ලබා ගනි. බාහිර අවකාශයෙන් වායුගෝලයට ඇතුළු වන සුන්බුන් කැබලි උල්කාබ ලෙස හැඳින්වේ. බොහෝ උල්කාබේ වයි රේඛීය සහ භ්‍රමණ ශක්තියින් දෙකම වැය කරමින් ඝර්ෂණය නිසා ජනිත වන තාපය හේතු කොටගෙන වායුගෝලය තුළදී ආලෝකය නිකුත් කරමින් දැවිය. ඒවා උල්කා ලෙස හඳුන්වයි. වල්ගාතරුවක ගමන් මගේ අතහැරී ගිය සුන්බුන් කැබලි හරහා පෘථිවි වායුගෝලයට ගමන් කරන විට උල්කා වර්ෂ නිරීක්ෂණය කිරීමට හැකිවේ. සමහර උල්කාබ පෘථිවි පෘෂ්ඨය මතට පතිත වන අතර ඒවා උල්කා පාත ලෙස හැඳින්වේ. උල්කාභයක් ඉක්මනින්ම ද්‍රවාංකය කරා ළඟාවන විට එය තාපදීප්ත බවට පත්වේ. අවට ඇති පරමාණු අයනීකරණය වී ඉලෙක්ට්‍රෝන සමග ඉක්මනින් ප්‍රතිසංයෝජනය වී ඇති කරන ආලෝක විමෝචනය හේතුවෙන් උල්කාභය ගිනි බෝලයක් ලෙස පෙනෙන විශාල ගෝලාකාර වාත ස්කන්ධයක් ඇති කරයි. සමහර ගිනි බෝල ලෙස පෙනෙන උල්කාබ පුපුරා ගොස් උල්කා කොටස් කීපයක් බවට පත්විය හැක. මෑතකදී රුසියාවේ සිදුවක් මෙන් පිපිරීම දැක තත්පර කීපයකට පසුව පොළොව දෙදරවන තරමේ ස්වනික ගිගුරුම් ඇති කරමින් උල්කාබේ කැබලි වලින් නිපදවන ප්‍රකම්පන තරංග පොළොව මතට ළඟා විය හැක. රයිට්. ඊට පස්සේ අහනවා වල්ගාතරුවක ප්‍රධාන සංරචක. යන්න තියෙන ඡේදයටම තමයි. අරනේ ඡේදයේ තියෙනවනේ මොකද කියන්නේ? වල්ගාතරුවක් ක ප්‍රධාන සංරචක වනුයේ න්‍යෂ්ටිය කොමාව සහ වල්ග. එච්චරයි. න්‍යෂ්ටිය කොමාව සහ වල්ග. වල්ගාතරුවක වල්ගාකාර දෙක අතර ප්‍රධාන වෙනස්කම් තුනක් සඳහන් කරන්න. ත්‍රෝකයේ දෙවනි ඡේදයේ අන්තිමට බලන් දරුවනේ කියවලා. දෙවනි ඡේදයේ අන්තිමටම කියවලා බලන්න. න්‍යෂ්ටි වටා
එයින් නිකුත් වන දූවිලි සහ වායුන්වලින් සම්බන්විත න්‍යෂ්ටි වටා පැතුරුණු වල්ගාතරුවේ වායුගෝලය කෝමාව ලෙස හැඳින්වේ. කෝමාව මත ඇතිවන විකිරණ පීඩනය සහ සූර්ය සුළඟ නිසා අයනවලින් සමන්විත නිල්පැහැයෙන් යුත් වල්ගයක් සෑදෙන අතර සූර්ය සුළඟ වායුව මත ඉතා ප්‍රබලව බලපාන බැවින් අයනවලින් සෑදුණු එම වල්ගය ඍජුව සහ සූර්යාගෙන් ඉවතට එල්ල වී පවතී. ඉතර අයන වල්ගය කියලා එකක් තමයි එතන කියවෙන්නේ. ඒක නිල් පාටයි කියලා කියවෙනවා, ඍජුයි කියලා කියනවා, සූර්යාගෙන් ඉවතට එල්ල වී පවතිනවා කියලා කියවෙනවා. ඉතර අයන වල්ගය නිසා අයන වලින් තමයි ඒක හැදිලා තියෙන්නේ. වල්ගාතරුවෙන් නිදහස් වූ දූවිලි අංශු මගින් වල්ගාතරුවට පිටුපසින් සුළු වශයෙන් වක්‍ර වූ සුදු පැහැයෙන් යුත් තවත් වල්ගයක් සෑදේ. එතකොට ඒක හැදිලා තියෙන්නේ දූවිලි අංශු වලින්. නිසා අපි ඒකට කියනවා දූවිලි වල්ගය කියලා. ඒතර ඒක සුදු පාටයිලු සුළු වශයෙන් වක්‍ර වෙලා තිනවා වල්ගාතරුවට පිටුපසින් තියෙන. ඒතර ඒක හැදෙන්නේ දූවිලි වලින්. රයිට්. එහෙනම් ඡේදය කියවලයි ගන්න තියෙන්නේ. ඒතර මොකද්ද එකක්? අයන වලිගය. අන්තික දරන්නේ දූවිලි වලිගය. අයන වලිගය ගැන මොනවද කියන්නේ? අයන වලින් සෑදේ. දූවිලි වර්ගය දූවිලි වලින් සෑදේ. දූවිලි වලිගය දූවිලි වලින් සෑදේ. ඊළඟට අයන වලිගය ගැන කියනවා නිල් පාටයි. දූවිලි වලිගය ගැනත් ඒකෙම කියවෙනවා සුදු පාටයි. අයන වලිගය ඍජුයි. ඍජුය සූර්යාගෙන් ඉවතට එල්ල වේ. මේක වක්‍රයිනේ. දූවිලි වලිගය එක ගැනත් කියවෙනවනේ. දූවිලි අංශුන් මගින් වල්ගාතරුර පිටුපසින් සුළු වශයෙන් වක්‍ර වූ සුදු පැහැති එතකොට සූර්යාට පිටුපසින් සෑදේ. වල්ගාතරුවට පිටුපසින්ද? සරි. වල්ගාතරුවට පිටුපසින් සෑදේ. එච්චරයි. ඒක තව කොටසක් තියෙන ඊට පස්සේ හේලිගේ වල්ගාතරු එහි විහෙලිකේ ඇති විට ඒ මත ක්‍රියා කරන ගුරුත්වාකර්ෂණ බලය ගණනය කරන්න. හේලිගේ වල්ගාතරු එහි විහෙලිකේ ඇති විට විහෙලිකේ කියලා කියන්නේ මොකක්ද? අරනේ දුරින්ම තියෙන කොටනේ. ඒකෙත් දත්ත ටික දීලා තිබ්බනේ. හේලිගේ වල්ගාතරුව සූර්යාගේ සිට 5 10 12 කිලෝමීටර වෙන ඇතුළත දරුවනේ. පොඩක් ඔයාලා බලන්න පාස් පේපර් පොත අරගෙන. කිලෝග්‍රෑම් නෙවෙයි කිලෝමීටර්ද මීටර්ද කියලා පොඩ්ඩක් චෙක් කරගෙන ගන්න හදන්න නැත්තම්. සරි, සූර්යාගේ සිට සූර්යාගේ සිට 5 10 12 මීටර්. හොඳ, මීටර් දරුවා. කිලෝමීටර් නෙවෙයි මීටර්. රයිට්. පහයි දොළහයි මීටර්. ස්කන්ධයන් දෙකයි දහයි දා හතරක් කිලෝග්‍රෑම්. ඒ විහෙලිකේ අවම වේගය 12 තත්පරයට කිලෝමීටර් ලබා ගන්නවලද? අපි මොකක් දහන්නේ එතකොට?
සූර්යාගේ සිට 8යි 10යි 10යි මීට දුරින් පිහිටන විට. එතකොට මොකද්ද අපිට ගන්න තියෙන්නේ? හේලිගේ වල්ගාතරුව සූර්යාගේ සිට 8යි 10යි 10යි මීට දුරින්. සෝරි. හේලිගේ වල්ගාතරුව එහි විහෙලකේ ඇති විට ඒ මත ක්‍රියා කරන ගුරුත්වාකර්ෂණ බලය ගණනය කරන්න. F සමානයි G capital M simple M යට R වල වර්ගය. G වෙලාගේ ගන්නලු 6.7යි 10න් 11ක් 67යි 10න් 11ක්. 67යි 10න් 12ක් නේ. එතකොට මේ ස්කන්ධය දෙකයි දහයි තියයි සූර්යාගෙන. එතකොට විහෙලිකයේ ස්කන්ධය දෙකයි දහයි 14ක්. දුර 5යි 10යි 12 වර්ගය 25යි 10යි 24. දෙවරක් දෙක 4යි 4 වරක් 7 28න් 8යි 4 වරක් 6 24යි 2යි 26යි ධර්මනේ. ඒක බෙදන්න ඕනේ 25න්. 10යි 30යි 30යි 10යි 40යි 44යි. 44න් 24ක් බල්ලට දාන්න 20යි. උඩ 10යි 20යි මෙතන ඍණ 12යි 10යි 8යි. 268 බෙදීම 25 කියලා කියන්නේ 268යි 268යි 520යි 536යි 536 බෙදීම 50 කියලා කියන්නේ 1072 බෙදීම 100 10.72යි 2යි 10යි 8ක් කියන්නේ 1.0යි 7යි 2යි 10යි 9යි නිව්ටන්. හේලිගේ වල්ගාතරුව සූර්යාගේ සිට 5 වැඩි කිරීම 10 12යි කිලෝග්‍රෑම් දුරින් පිහිටි විට එහි විහෙලිකයේ අවම වේගය එහි විහෙලිකයේදී එහි අවම වේගය වන 12යි තත්පරයට කිලෝමීටර ලබා ගන්නවලු. මේක අහනවා ඊට පස්සේ හේලිගේ වල්ගාතරුව සූර්යාගේ සිට 8 වැඩි කිරීම 10 10යි මීටර දුරින් පිහිටි එහි උපහේලිකයේ පිහිටන විට එහි වේගය සොයන්න. සටහන විහේලිකය සහ උපහේලිකය යන පිහිටුම් වලදී වල්ගාතරුවේ ප්‍රවේගය අරිය දිශාවට ලම්බක වේ. ස්කන්ධය නොවෙනස්ව පවතියයි උපකල්පනය කරන්න කියලා කියනවා. එතකොට වල්ගාතරුවේ දුරම තියෙන තැනට තමයි කියන්නේ මොකක් කියලාද? විහේලිකය මෙතන ළඟම තියෙන තැන තමයි කියන්නේ උපහේලිකය. ඒතර වල්ගාතරුව විහෙලිකයේ තියෙන කොට වේගය දන්නවනම් දැන් ඔයාලා V1 උපහේලිකයේ තියෙන කොට වේගය V2 යාන්ත්‍ර විද්‍යා ප්‍රශ්නයක් බවට පත් වෙන ධර්ම ප්‍රශ්න. එතකොට ඔයාලට දවුවට තවදුරටත් කියනවා විහෙලිකය සහ උපහේලිකය යන පිහිටුම් වලදී විහෙලිකය සහ උපහෙලිකය කියලා කියන්නේ එතකොට මොකද්ද? පිහිටුම් දෙකක්. වල්ගාතරුවේ කෑලි නෙවෙයි. ඒ කියන්නේ වල්ගාතරුව පිහිටන ස්ථානවලට කියන නම් දෙකක්. එතකොට දරුවනේ පිහිටුම් වලදී වල්ගාතරුවේ ප්‍රවේගය අරිය දිශාවට ලම්බක වේ. අරයට ලම්බකයිලු. ඒ කියන්නේ ස්පර්ශීය ප්‍රවේගනේ. එහෙම යන්නේ. ස්කන්ධය නොවෙනස්ව පවතිනවා කියලා උපකල්පනය කරන්න කියලා කියනවා. එතකොට දැන් මොකක්ද දාන්න පුළුවන් සම්බන්ධතාව? රිලේසි සම්බන්ධයක් දාන්න තියෙන වෙනත් මෙයාලා මත ළමයි කේන්ද්‍ර අභිසාරී බලය වෙනස් වෙන බව ඇත්ත. හැබැයි මෙන්න මේ භ්‍රමණ අක්ෂය ඔස්සේ ව්‍යාවර්තයක් ඇති වෙන්නේ නැහැ නේ. මේ කට්ටිය භ්‍රමණය වන මේ භ්‍රමණ දිශාවට හෝ
විරුද්ධ දිශාවට මේකින් බල සංරචකයක් ඇති වෙන්නේ නැහැ. භ්‍රමණ දිශාවට හෝ විරුද්ධ දිශාවට බල සංරචකයක් ඇති වෙන්නේ නැහැ. ප්‍රවේගය ලම්බකව තියෙන නිසා. හරි. ඒතර කේන්ද්‍රාභිසාරි බලය වෙනස් වුණා කියලා භ්‍රමණ දිශාව නැත්නම් ස්පර්ශයේ ප්‍රවේගයේ දිශාවට බලයක් ඇති වෙන්නේ නැහැ කියලා කියන්නේ ස්පර්ශයේ ප්‍රවේග ස්පර්ශය දිශාවන්ට බලයක් ඇති වෙන්නේ නැහැ කියලා කියන්නේ ව්‍යාවර්තයක් ඇති වෙන්න බෑ කියන එක. ව්‍යාවර්තයේ බිඳුවක් කියලා කියන්නේ කෝණික ගම්මිතා වෙනස බිඳුවක් කියන එක. ඒ කියන්නේ කෝණික ගම්මිතාව එකමයි කියන එක. පිරුම් දෙකේදීම කෝණික ගම්මිතාව ගන්න පුළුවන් වේග ඇසුරින් කිව්වොත් අයි ඔමේගා කියලා වගේම වලට මතක ඇති. අයි ඔමේගා කියලා කියන වගේම අපිට ඕක කියන්න පුළුවන්. L සමානයි PR ඒක සමානයි I omega. P කියලා කියන්නේ මොකද්ද? ගම්මිතාවේ ගුර්ණය. එහෙනම් L සමානයි PR ඒක සමානයි I omega ඒක සමානයි MVR එතකොට. MVR. එහෙනම් අවස්ථා දෙකයට MVR ගුණිත එක සමාන කරා. M V1 R1 M V2 R2 M කැපිලා යනවා. පළවෙනි අවස්ථාවේදී වේගය බලන්නකෝ. විහෙලිකේ තිනකොට වේගය 12යි. තත්පරයට කිලෝමීටර් 12ක්. විහෙලිකේදී දුර 5යි 10යි 12යි මීටර්. ස්කන්ධය කැපෙනවා. දෙවෙනි අවස්ථාවේ වේගය තමාලගෙන් අහන්නේ. දුර 8යි 10යි 10යි මීටර්. දොළොස්සර පහ 60යි බිඳ දෙකක් ඉදිරි 600 බෙදීම 8ක් V2. 600 බෙදීම 8ක් කියලා කියන්නේ 300 බෙදීම 4ක් කියලා කියන්නේ 150 බෙදීම 2ක් කියන්නේ 75යි. තත්පරයට කිලෝමීටර්. ඊළඟ කොටස දරුවනේ. පෘථිවි වායුගෝලයේ වල්ගාතරුවක කක්ෂයක් කරහා යන විට උල්කා වර්ෂාවක් නිපදවන්නේ මන්ද කියලා අහලා තියෙනවා. පෘථිවි වායුගෝලයේ වල්ගාතරුවක කක්ෂයක් කරහා යන විට උල්කා වර්ෂාවක් නිපදවන්නේ මන්ද කියලා කිව්වම මේක ඉතින් ඡේදයේ කියවලාම ඔයාලට ගන්න පුළුවන් නේ. බලන්න. බාහිර අවකාශයෙන් වායුගෝලයට ඇතුළු වන සුන්බුන් උල්කාබ ලෙස හැඳින්වේ. බොහෝ උල්කාබ රේඛීය හා භ්‍රමණ චාලක ශක්තියෙන්ද වැය කරමින් ඝර්ෂණ සහ තාපය හේතු කරගෙන වායුගෝලය තුළදී දැවියයි. ඒවා උල්කා ලෙස හඳුන්වයි. වල්ගාතරුවක ගමන් මගේ අතහැරී ගිය සුන්බුන් කැබලි පෘථිවි වායුගෝලය හරහා ගමන් කරන විට උල්කා වර්ෂා නිරීක්ෂණය කිරීමට හැකි වේ. වල්ගාතරුවක ගමන් මගේ අතහැරී ගිය සුන්බුන් කැබලි පෘථිවි වායුගෝලය හරහා ගමන් කෙරී උල්කා වර්ෂා නිරීක්ෂණය කිරීමට හැකි වේ. කිව්වම එතකොට ඒකට හේතුව මොකක්ද? උඩ තියෙනවා. ඝර්ෂණය නිසා ජනනය වන තාපය මේවා රේඛීය භ්‍රමණ උත්තරණ චාලක ශක්තියෙන් වැය කරමින් ඝර්ෂණය නිසා ජනනය වන තාපය හේතුවෙන් වායුගෝලය තුළදී ආලෝකය නිකුත් කරමින් දැවිලා යනවා. ඒකෙන් තමයි එතකොට ඔය වර්ෂා ඇති වෙන්නේ. ඊට පස්සේ ඊළඟ කොටස අහනවා. උල්කා සහ උල්කාපාත අතර වෙනස කුමක්ද? ඡේදයේම තියෙනවා. මොකද්ද උල්කා කියලා කියන්නේ? උල්කාබ ඒවායේ රේඛීය හා භ්‍රමණ චාලක ශක්තියන් යන දෙකම වැය කරමින් ඝර්ෂණ සහ ජන්‍ය වන තාපය හේතු කරගෙන වායුගෝලය තුළදී ආලෝකය නිකුත් කරමින් දැවියයි. එලෙස දැවී යන ඒවා උල්කාවේ එලෙස සම්පූර්ණයෙන් දැවී යාමෙන් තොරව පෘථිවි පෘෂ්ඨයේ මත පතිත වන ඒවා අපි කියන උල්කා පාත කියලා. රයිට්.
උල්කා කියල කියන්නේ මොකද්ද? පෘථිවි පෘෂ්ඨයට ඇතුළු වන සුන්බුන් පෘථිවිය තුළදී සම්පූර්ණයෙන්ම පෘථිවි පෘෂ්ඨයට වැටෙන කලින් දැවිලා ගියොත් ඒවට කියන උල්කා කියලා. පෘථිවි පෘෂ්ඨයට වැටුනොත් ඒවා රයිට් සම්පූර්ණයෙන්ම දැවියාමින් තොරව පෘථිවි පෘෂ්ඨයට වැටෙන ඒවට කියන උල්කාපාත කියලා. පෘථිවි පෘෂ්ඨයේදී සම්පූර්ණයෙන්ම දැවියන ඒවට කියන උල්කා කියලා. උල්කාව දහනයේ මිදී තාප ශක්තිය බවට පරිවර්තනය වන්නේ කුමන ශක්තියින්ද? ඒවායේ තියෙන උත්තරණ චාලක ශක්තිය, බ්‍රමණ චාලක ශක්තිය වගේ චාලක ශක්තියින් නේ. රේඛීය බ්‍රමණ චාලක ශක්තිය. ඊට පස්සේ ඊළඟ කොටස උල්කාභයක් ගිනි බෝලයක්සේ දිස්වීමට ආලෝකය ජනනය කරන යාන්ත්‍රණය කුමක්ද කියලා අහලා තියෙනවා. ඒකත් ඡේදෙම තියෙනවා නේ. බලන්න කියවලා උල්කාභයක් අන්තිමටම ඉක්මනින් මෙහි ද්‍රවාංකය කරා ළඟාවන විට එය තාපදීප්ත බවට පත්වේ. අවට ඇති පරමාණු අයනීකරණය වී ඉලෙක්ට්‍රෝන සමග ඉක්මනින් ප්‍රතිසංයෝජනය වීමේදී ඇති කරන ආලෝක විමෝචනය හේතුවෙන් උල්කාභය ගිනි බෝලයක් ලෙස පෙනෙන අතර විශාල ගෝලාකාර වාත ස්කන්ධයක් ඇති කරා. රයිට්. එතන උල්කාපය උල්කාපාතය එනකොට එක වටේ තියෙන පරමාණු අයනීකරණය වෙනවා. අවට ඇති පරමාණු අයනීකරණය වෙලා ඉලෙක්ට්‍රෝනත් එක්ක ප්‍රතිසංයෝජනය වෙනවා. එතකොට තමයි අර විදිහට ආලෝකයක් නිකුත් කරනවා කියලා කියන්නේ. රයිට්. අයි කොටස සිරස්ව 200 ms එක වේගයෙන් පහළට වැටෙන උල්කාභයක් කැබලි දෙකකට පුපුරායයි. උල්කාභයේ ස්කන්ධයෙන් පහෙන් තුනක ස්කන්ධයක් ඇති කැබැල්ලක් තිරස් දිශාවට 600 ms එක වේගින් ගමන් කරන නම් අනෙක් කැබැල්ලේ වේගය සොයන්න. සිරස්ව 200 ms වේගයකින් පහළට වැටෙන උල්කාභයක් කැබලි දෙකකට පුපුරායයිලු. එපාර යාන්ත්‍ර විද්‍යාව සෙට් කරා. 200 ms වේගයෙන් පහළට වැටෙනවා. ඊට පස්සේ එක ස්කන්ධයක් තිරස් දිශාවට යනවලු දැන්. හයසියයි එම්ස්නික වේගේ එයාගේ ස්කන්ධය පහෙන් තුනයි එම්. එතර අනිවාරෙන් ඉතිරි වෙලා තියෙන පහෙන් දෙකයි එම් ස්කන්ධය තියෙනවනි. ඒ දෙන්නම් ඉතින් පහලට ගියපෝ ඒ විදිටම යනවා. පහලට ක්‍රියාත්මක වෙන බලයටතේ තොරණය වෙන. හැබැයි මේ දෙන්න මත තිරස් දිශාවට පෙරපද්ධතිය ගමතාව බිඳුවයිනි. එනම් පසුපද්ධතියේ තිරස් ගම්මතා බිඳුවක් වෙන්න ඕනි. එනම් මොකද වෙන්න ඕනි? ස්කන්ධ අතර අනුපාතයේ පරස්පරය තමයි වේග අතර අනුපාතය වෙන්නේ. ස්කන්ධ අතර අනුපාතයේ 3:2 කියලා කියන්නේ. වේග අතර අනුපාතයේ 2:3 වෙන්න ඕනි. මෙයා 2ක් නම් මෙයා 3ක්. මෙයා 6ක් වෙනවා කියලා කියන්නේ මෙයා 3 ගුණයකින් ගුණනකොට මෙයා 9ක් වෙන්නට ඕනි. එනම් මෙයා 600ක් වෙනකොට මෙයා 9 සියක් වෙන්නට ඕනේ යාගේ වේගය. ඒ සිරස් එතකොට බලමු අපි. තිරස් දිශාවට රේගස දාන. දැන්මහ මෙනව එතකොට පයින් 2m වාරයක් v සමානයි පයින් 3m වාරයක් 600. ms ඍණයක පහට පහ කැපිල යනවා ළමයි. mtm කැපිල යනවා. දෙවරක් 6:3, තුන්වරක් 3, 900 ms ඍණයක. ඒක හරි. ඊතර අනිත් කැබැල්ලේ ඒ මොහොතේම පහළට තිවිච්ච මුළු ගම්මිතාව නියතයක් වෙන්න ඕනේ ඒ මොහොතට අදාළව. ටික ටික පහළට යනකොට වැඩි වෙනවා. පිපිරෙන මොහොතේ පහළට කිසියම් තිබුණනම් චාලක ශක්තියක් ඒක ඒ විදිහටම තියෙන්න ඕනි. එතකොට චාලක ශක්තිය නියතයි කියලා කියන්නේ භාගයයි p වර්ගයට m කියන එක මුළු පද්ධතියටම දැම්මොත් බලන්නකො d කොටස දොළහයි පැයට තත්පරයට කිලෝමීටර් 5, 10, 12 10 2 මෙතන
බිඳු දෙකක් ඉතුරු වෙනවා. දොළොස්වරක් පහ හැටයි, හැටයි බිඳු දෙකත් එක හයසිය හයදාහයි. හයදාහ බෙදීම අටක්. හයදාහ බෙදීම අටක් කියලා කියන්නේ තුන්දාහ බෙදීම හතරක්, 1500 බෙදීම දෙකක්. එතකොට 750ක් තමයි. හොඳ රයිට්. අපි අර ඩී කොටස්සේ 75ක් කියලා ගත්තේ, ඒක එනවා 750ක් කියලා. හොඳ, එතන පල්ට එක සුළු කරගන්න පුළුවන්. සුළු කිරීම. කෝණික ගම්මිතා සංස්කෘතිය දාලා මේක හරි නේද? හැමෝම හරියට 750 ගන්න ඇතිනේ නේ. හරි නේද? හරි, හදා ගන්න හැමෝම. රයිට්. ඊළඟට ඊළඟ දරුවනේ, මේකේ අපි අර කලිනුත් කතා කරා වගේ ගැටීමකදී, ගැටෙන මොහොතේදී වගේම පිපිරෙන මොහොතේදී මෙයාගේ බර මගින් ඇති කරන මේ බලයට සාපේක්ෂව පිපිරීමේදී ඇතිවන බල ඉතා ඉහළයි. එතකොට මේවා හැම දිශාවකටම ඇති වෙනෝනේ. මේකේ හැම පැත්තකටම ඇති වෙන නිසා මේ බර නොසලකා හැරලා මේ මොහොතේදී ක්‍රියා කරන සම්ප්‍රයුක්ත බලය බිඳුවක් කියලා සලකලා තිරස් දිශාවට ගම්මිතාව හැවුවා වගේම සිරස් දිශාවට තියෙන රේඛීය ගම්මිතාවත් නියත වෙන්න ඕනි නිසා පහළටත් ඔයාලට දාන්න පුළුවන් රේගස පිපිරෙන මොහොත සඳහා. ගැටීම් පිපිරීම් සඳහා බර ඝර්ෂණය වගේ බලපෑම් නොසලකා හරලා ඒ මොහොත, ඒ අවස්ථාව සඳහා රේගස දාන්න පුළුවන්. එහෙනම් මේකට දැම්මොත් එහෙම වෙනවා M වාරයක් 200 පහළට. ඒක සමාන වෙනවා එතකොට පහෙන් දෙකයි M වාරයක් V1 මේක V කියලා නෙගත්තේ, මේක V1 V2 කියලා ගා. පහෙන් දෙකයි M වාරයක් V1 දන, පහෙන් තුනයි M වාරයක් V2. එහෙම ගාන හදන්න ගියොත් අපි හිර වෙන නිසා අපි මේ කෑල්ල විතරක් වෙනම අරගෙන එයාට දාමු රේගස්. පහෙන් දෙකයි M කෑල්ල, පහෙන් දෙකයි M කෑල්ලට විතරක් දාන්න. එතකොට එනවා පහෙන් දෙකයි M වැඩි කිරීම 200 සමානයි පහෙන් දෙකයි V2 කියන එක බිඳුවයි දරුවනේ. V2 කියන එක බිඳුවක් වෙලා එහෙනම් දැන් දාන්න පුළුවන් අපිට පහෙන් දෙකයි M වාරයක් නැත්තම් පෙර පද්ධතියේ පහළට තිබිච්ච ගම්මිතාව M වාරයක් 200 සමාන. එතකොට පහෙන් දෙකයි M වාරයක් V1 M ටෙම් කපලා දාන්න පුළුවන්. දෙකට දෙක කපලා දාන්න පුළුවන්. V1 සමානයි 500ක්. එහෙනම් දැන් V1 මෙහෙට 500යි, මේ පැත්තට V 900යි. අසමාන දෛශික දෙක සම්ප්‍රයුක්ත යන්න ඕනේ විශාලත්වයේ වැඩි දෛශිකය ආසන්නෙන්. මේක ඕනේ ඕනනම් ඇල්ෆා කියලා ගන්න. එතන තමයි සම්ප්‍රයුක්ත ප්‍රවේගයේ V කියන එක. එතන V ඩෑෂ් කියලා මං ගන්නම්. 900 වර්ගය ධන 500 වර්ගයේ වර්ගමූලය. දෙකටම පොදුයි 100 වර්ගය. 100 වර්ගයේ වර්ගමූලය 100ක් කියලා එළියට ගන්නම් මං. 9 වර්ගය 81යි, 5 වර්ගය 25යි. 5 1 6 8 2 10යි. 100 වැඩි කිරීම 106 වර්ගමූලය. මේ වගේ එකක් ගන්න පොඩි ෂෝට් මෙතඩ් එකක් මතක් කරා. 106 කියන එක ලියන්න පුළුවන් 1.
බිින්දුවායි හය වැඩි කිරීම දහයි දෙක එක වර්ග මූලය කියල. මේ වගේ සංඛ්‍යාවක වර්ග මූලය ගන්න පුළුවන් පටගාලා අග සංඛ්‍යාව දෙකෙන් බෙදලා එකයි දශම බිින්දුවයි තුන වැඩි කිරීම දහය. එකයි දශම බිින්දුවයි තුන වැඩි කිරීම තර මෙතන දහය එකඇඳවන දහය දශම තුන වැඩි කිරීම සීයන. ඒ ප්‍රවේගෙන එදදාස් තිහයි එමස්ට්‍රනයක කෙලො විදියට. තිරස්දිශාවට රේගස දාලා තිරස්දිශාවට රේගස දාලා මෙයාගේ ප්‍රවේගේ වී හොයා ගත්තා නමසීයි එමස්න එක. සිරස්දිශාවට රේගස දාලා වීවන් වල අගේ හාගත්ත පන්සීයක් කියලා. ඒ දෙකේම සම්ප්‍රයුක්තය තම ඇතකොට වීඩෑශ් කියලා කියයි. අනෙක් ඇබැල්ලේ වේගේ සොයන්න කියලා හලදින් ප්‍රවේගය නෙමේ ඉනිසාවලට දිශාව වැදගත් වෙන්නේ නැහැ. අනෙක් ඇබැල්ලේ වේගේ සොයන්න කියලා හලදින් දරන ප්‍රවේගය නෙවේ හරණ. එනිසා නමසීය වර්ගය දන හරණ දරන තුළ එතන ඉවර එකත් ඉට පස්සේ නමසිය වර්ගය දන පන්සිය වර්ගය කියර ගත්තා. ඉට පස්සේ දෙකටම් පොදුයි සීය වර්ගය කියන එක එක වර්ග මුල කරහම සීයක් කියර ගත්තා නමේ වර්ගය අසුවකයි පහේවර්ගේ විසි පහයි අසුවකයි විසි පහයි තොට පහයකයි හයයි අටයි දෙකයි දහය එකසිය හයවර්ග මූල එකසිය හයවර්ග මුල කෙනෙක් ගන්න පුළන් ෂෝට් මෙතර් එක තමයි එකයි දශම බින්දුවයි එක් වගේ ඕනම සංඛ්‍යාවක වර්ග මූලය මං වාලට කියලා දීලා තියෙන එකයි දශම බිඳුවයි එක් බෙදීම දෙකෙන් ගන්න පුළුවන් කියලා උගල්ලා තියෙන නේද මේක කියලා දීලා තියෙනනේ මිට කලින්. එතකොට මම මොකද කරේ 106 කියන එක ලිවදරන එකයි දශම බිඳුවයි 6 වැඩි කිරීම 10 දෙකේ වර්ගය කියලා. එතකොට එකයි දශම බිඳුවයි 6 කියලා කියන්නේ එකයි දශම බිඳුවයි 3යි. එතකොට එක සුළු කළේ 1030ක් කියලා ගත්තා. හරි රයිට්. ඊට පස්සේ ප්‍රකම්පන තරංගයක් ඇතිවීම සඳහා උල්කාබ කැබැල්ලක වේගය සපුරාලිය යුතු තත්ත්වය කුමක්ද? ඒක දරන ඔයාලා ඉගෙන ගන්නේ දෝලනහා තරංග පාඩමේදී. දැන් තමයි නිකන් කියලා දාන්නම්. එහෙම ඇති වෙන්න දරුවනේ මේ විදිහේ ඒ උල්කාබයේ වේගය කියන එක ධ්වනියේ වේගය අභිභවා යා යුතුයි. ධ්වනියේ වේගය ශබ්දයේ වේගය අභිභවා යා යුතු. තවත් විදිහකට කිව්වොත් මැක් අංකය කියලා එකක් තියෙනවා. මැක් අංකය කියලා එකක් ඒක එකට වඩා වැඩි විය යුතුයි. නැත්නම් දැනට තේරුම් ගන්න ප්‍රභවයේ වේගය ධ්වනියේ වේගය අභිභවා යා යුතුයි. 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 ප්‍රකම්පන තරංගයක් ඇතිවීම සඳහා උල්කාබ කැබැල්ලක වේගය සපුරාලිය යුතු තත්ත්වය තමයි ඕක. ප්‍රකම්පන තරංගයක් සෑදෙන අයුරු රූප සටහනක් භාවිතයෙන් පෙන්වන්න කියලා කියනවා. ඒතර ළමයි මෙහෙමයි වෙන්නේ. ප්‍රභවයේ යනකොට මෙහෙම ඉදිරියට ප්‍රභවයේ වේගය ආලෝකයේ වේගය සරි ප්‍රභවයේ වේගය ධ්වනියේ වේගයට වඩා වැඩි නිසා ප්‍රභවය මෙතනදී නිකුත් කරන ධ්වනි තරංගය මෙහෙම කිසියම් දුරකට යනකොට ඊට ඉස්සරහට යනවා එම කාලය තුලම ප්‍රභවය. ඒක නිසා ධ්වනි තරංග මෙන්න මේ විදියට මේක වලට ඇත්තම දෝලනහා තරංග පාඩමෙත් තමයි දරුණ ඉගෙන ගන්න වෙන්නේ. ඔන්න ඔහොම ඇවිල්ලා කේතු ආකාර යට කේතුවක ආකාරයට ප්‍රභවය පිටුපස මේ විදිහට ඒක රාශි වෙනවා. ධ්වනි තරංග එතකොට මෙන්න මේ ධ්වනි තරංග එකට එකතු වෙලා හැදෙන මෙන්න මේ කේතු පෘෂ්ඨයට තමයි අපි කියන්නේ කේතු පෘෂ්ඨය. ඒකට තමයි අපි කියන්නේ ප්‍රකම්පන තරංග කියලා. සුපර්සොනික් යානාවල ඇතිවන සොනික් බූම් ලොකු හඬක් ඇති වෙන්නේ අන්නේ හඬ ප්‍රකම්පන තරංගයක් විදිහට ගන්න. මේක ඉගෙන ගන්න ඒකෙදි. එතකොට මේ කොටස් දෙක ඔයාලට ගුරුත්වාකර්ෂණ ශේෂ්ඨ පාඩමත් එක්ක කරන්න පුළුවන්.
කොටස් දෙකක් නෙවෙයි දෝලන හා තරංගත් ඇතුළත් වෙලා තියෙනවා. ඒතර යාන්ත්‍ර විද්‍යාව දෝලන හා තරංග ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍ර ඡේදය කියවා ලිවීම කියන ඔක්කොම ටික අන්තර්ගත ප්‍රශ්නයක්. හරිනේ. රයිට් අපිට තව චූටි එක ප්‍රශ්නයක් ඉතුරු වෙනවා. ඒක අපි ඉතින් කරලිවර කළාම ඊළඟ පාඩමට යමු ඊළඟ දවසේ.